හරි. ආයිබෝවන් පුතේ. සියලුම දෙනාට ආයිබෝවන්. දුල්ලිදු පුතා මම ඇහෙනවද? එහෙනම් සර්. හරි. ඉතින් එහෙනම් 20යි 23 උසස් පෙළ අධ්‍යයනය කරන හදාරන අලුත් ලොජික් ගෲප් එක මගේ අලුත් තර්ක ශාස්ත්‍රය ඉගෙන ගන්න දරුවෝ කණ්ඩායම. ඉතින් සියලු දෙනාම මම පිළිගනු ලබනවා පුතේ මගේ පන්තියට. ගිය සතිය දරුවන්ට වාසනාවන්ත සතියක් වුණා. නේද පුතේ? ගිය සතිය වාසනාවන්ත සතියක් වුණා. හරියටම ගිය බ්‍රහස්පතින්දා අද වගේ දවසක් නේ. ගිය බ්‍රහස්පතින්දා මෙන්න මේ වෙලාවට වගේ ප්‍රතිඵල නිකුත් වුණා. ඉතින් පුතේ නොසිතූ වෙලාවක නේද සද්ද බද්ද මුකුත් නැතුව ඔන්න දරුවන්ගේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵල නිකුත් කළා. ප්‍රායෝගික පරීක්ෂණ සහිත විෂයේ ප්‍රතිඵල తాවකාලිකව නතර කරලා අනෙකුත් විෂයන් වල ප්‍රතිඵල නිකුත් කළා. ඉතින් සියලු දෙනාටම සුබ පතනවා. මගේ සුබ පැතුම් ප්‍රතිඵල වෙනුවෙන් පුතාලා Taman සාමාන්‍ය පෙළ විභාගයට කොයිතරම් මහන්සි වුණාද, කොච්චර ක්‍රියාවක් ඒ වෙනුවෙන් දැක්වුවාද කියන කාරණාව මත ඔන්න පුතාලට සමාන ප්‍රතික්‍රියාවක් විදිහට සාමාන්‍ය පෙළ ප්‍රතිඵල ලැබිලා තියෙනවා. ඉතින් පුතේ ලැබුණු ප්‍රතිඵලය පිළිබඳව සතුටු වන්න. ලැබුණු ප්‍රතිඵලය ගැන සතුටු වන්න. ලැබුණු ප්‍රතිඵලය පිළිබඳව තවමත් කවුරු හරි දරුවෙක් සෑහීමකටපත් වෙන්නේ නැත්නම්, එහෙම නැත්නම් මේක නෙවෙයි යන්නේ මට එන තිබිච්ච ප්‍රතිඵලය, මේක නම් වැරදිලා මම මේක පිළිගන්නේ, එහෙම හිතනවනම් මම හිතන්නේ පුතා දැන් ඒව හිතන්න ඕනේ නෑ. එක තප්පරයක් එක විනාඩියක් හරි ආපහු ඒ ප්‍රතිඵල ගැන හිතලා කාලේ නාස්ති කරනවා නම් ඒක අපරාධයක්. ලැබුණු ප්‍රතිඵලය ගැන සතුටු වෙන්න පුතේ. පුතාලා කොයි මට්ටමින්ද මහන්සි වුනේ? ඒ විෂයන් වලට කොච්චර පාඩම් කළාද, කොච්චර මහන්සි වුණාද? ඒ ප්‍රමාණයන් මත පුතේ පුතාලට සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය ඔන්න ලැබිලා තියෙනවා. ඉතින් නැවත නැවත ඒවා සාකච්ඡා කරන්න, නැවත නැවත ඒවා විශ්ලේෂණය කරන්න, ප්‍රතිඵල ගැන කතා කරන්න, විභාග දෙපාර්තමේන්තුවට බණින්න ඒව කරන්න එපා ඉතින් දැන්. මොකද පුතේ මේ දරුවෝ සියලු දෙනාම උසස් පෙළ අධ්‍යයනය කරන්න සුදුසුකම් ලැබලා තියෙනවා, වාසනාවක්. ඒ නිසා දැන් තියෙන්නේ පුතේ උසස් පෙළ ගමන, උසස් පෙළට අදාළ වැඩ කටයුතු ටික කරන්න. මොකද මම මෙහෙම කියන්නේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය ඇත්තටම පුතේ උසස් පෙළට ඕනේ නෑ. උසස් පෙළට අදාළ නෑ. මම කිසිම දරුවෙක්ගේ මෙතන පුතා මොනවාද පුතාගේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵල මම අහන්නේ නෑ පුතේ. මම අහන්නේ ඇත්තටම සාමාන්‍ය පෙළ ප්‍රතිඵල මගින් දරුවෙක්ට ලබා දෙන්නේ පුතේ උසස් පෙළ කරන්න සුදුසුකම. ඉතින් මේ දරුවෝ සියලු දෙනාටම උසස් පෙළ කරන්න සුදුසුකම ලැබිලා තියෙනවා. දැන් අලුත් ගමනක්, අලුත් කඩයිමක් ඒ වෙනුවෙන් වැඩ කරන්නයි තියෙන්නේ. ඒ නිසා දැන් පුතාලගේ ප්‍රතිඵලය උසස් පෙළ කරන්න සුදුසුකම දුන්න නම් එච්චරයි පුතා. එතනින් එහාට තවදුරටත් තර්ක විතර්ක කරන්න එපා. හරි නේද? දැන් උසස් පෙළදී මගේ දරුවෝ විෂයන් 3ක් තෝරගෙන කලාංශයෙන් විෂයන් 3 අධ්‍යයනය කරනවා. එතකොට මේ උසස් පෙළදී අධ්‍යයනය කරන විෂයන් වලට පුතාලා සාමාන්‍ය පෙළදී ඉගෙනගත්ත විෂයන් වල සම්බන්ධතාවයක් තියෙනවද? සම්බන්ධතාවයක් නැහැ පුතේ. දැන් මම පුතාලගේ ලොජික් ගුරුවරයා විදිහට මගේ විෂය ලොජික් විෂය A to Z බිඳුවේ ඉඳන් අවසානයේ දක්වාම උගන්වනවා. මට පුතාලට ලොජික් එක උගන්වන්න පුතාලට මෙන්න මෙහෙම මූලික දැනුමක් තියෙන්න ඕන. ළමයින්ට අර විෂයන් සම්බන්ධයෙන් මෙන්න මේ වගේ දැනුමක් තියෙන්න ඕන. මොකුත් ඕනේ නැහැ.
මගේ කාර්ය, මගේ වගකීම, මගේ රාජකාරිය විෂය බිඳුවේ ඉඳන් අවසානයේ දක්වා ඉගැන්වීම. මට පුතේ ඒකට පුතාලගේ මූලික දැනුමක් මුකුත් අවශ්‍ය නැහැ. ඒ නිසා දැන් අලුත් ගමන අලුත් විදියට හිතන්න. ලැබුණු ප්‍රතිඵල ගැන නැවත නැවත හිතන්න එපා. සතුටු වෙන්න පුතාලට හොඳ ප්‍රතිඵලයක් ලැබිලා තියෙනවා. දැන් ඉතින් පුතා මේ උසස් පෙළ ගමන, මේ උසස් පෙළ කඩේම වෙනුවෙන් ඉලක්කයක් හදාගෙන, අරමුණක් හදාගෙන ඒ වෙනුවෙන් වැඩ කරන්න. එයයි විය යුත්තේ. තේරුණා නේද? මේ විභාග දෙක අතර වෙනස ගැන කිව්වොත් පුංචි වෙලාවක් අරගෙන සාමාන්‍ය පෙළ විභාගයේ පුතේ මම නිතරම කිව්වා වගේ, නිතරම කියනවා වගේ සාමාන්‍ය පෙළ විභාගයේ දරුවෙක්ට දෙන්නේ උසස් පෙළ කරන්න සුදුසුකම. නේද පුතේ? සාමාන්‍ය පෙළ විභාගයේ දරුවෙක්ට දෙන්නේ උසස් පෙළ කරන්න සුදුසුකම. හැබැයි පුතේ උසස් පෙළ විභාගයේ දරුවෙක්ට මොනවද දෙන්නේ? උසස් පෙළ විභාගයේ දරුවෙක්ට දෙන්නේ පුතේ මුළු ජීවිතේම. එයයි වැදගත්. එයයි වැදගත්. මොකද මේ උසස් පෙළ ප්‍රතිඵලය තමයි තීරණය කරන්නේ. විශ්වවිද්‍යාලයට යනවද? නීති පීඨයට යනවද? සෞන්දර්ය පීඨයන්ට යනවද? එහෙම නැත්නම් සාමාන්‍ය ප්‍රතිඵලයක් තියාගෙන ගෙදර ඉන්නවද? කියන එක තීරණය කරන්නේ උසස් පෙළ විභාගය. ඉතින් පුතේ මම කිව්වද මේ උසස් පෙළ ප්‍රතිඵල ජීවිතය හදන්න කියලා? නීති පීඨයට ගිය දරුවෝ නීතිඥවරයෙක් ලෙස වෘත්තියකට හිමිකම් කියලා ගෞරවනීයව මේ සමාජයට එකතු වෙනවා. විශ්වවිද්‍යාලවලට ගියපු දරුවෝ පරිපාලන අංශයේ ඉහළ නිලධාරීන් ලෙස, ගුරුවරුන් ලෙස, රාජ්‍ය පරිපාලනය හා සම්බන්ධ ආයතනවල ඉන්න නිලධාරීන් ලෙස නේද පුතේ අපේ සමාජයට එකතු වෙනවා. ඉතින් පුතේ හැබැයි ප්‍රතිඵල මදි වෙච්ච දරුවා එතනින් එහාට ජීවිතේ හොයනවා. සමහර විට මම මෙහෙම කිව්වට තරහ වෙන්න එපා. සමහර විට කමියුනිකේෂන් එක රීලෝඩ් දාන්න සිද්ධ වෙයි. නේ? සමහර විට ටයර් හවුස් එක ටයර් මාරු කරන්න සිද්ධ වෙයි වාහනවල. කොච්චරනම් විවිධ චරිත ඉන්නවද අපේ සමාජයේ? මේ හැම චරිතයක්ම මේ විදිහට හැදුවේ උසස් පෙළ ප්‍රතිඵලය. ඒකයි මම කිව්වේ පුතේ සාමාන්‍ය පෙළ ප්‍රතිඵලය කලේ උසස් පෙළට සුදුසුකම දීපු එක. හැබැයි උසස් පෙළ ප්‍රතිඵලය කරන්නේ ජීවිතේ නිර්මාණය කරන එක. එනිසා පුතාලා හොඳ අඩිතාලමක් තියලා තියෙන්නේ. අද දවසේ මගේ විෂය පටන් ගන්නවා ලොජික් සබ්ජෙක්ට් එක. ඒ වගේම පුතාලා අනෙක් විෂයන් දෙකත් අධ්‍යයනය කරන්න ආරම්භ කරනවා. ඉතින් පුතේ අද දවසේ අරමුණක් හදාගෙන, අද දවසේ ඉලක්කයක් හදාගෙන හොඳ ගමනක් යන්න. එදාට හොඳ ප්‍රතිඵලයක් පුතාලට ලැබෙයි. දැන් ඔන්න සාමාන්‍ය පෙළ ප්‍රතිඵලයෙන් තේරුම් ගත්තා නේද? Taman කොච්චර මහන්සි වුණාද ඒකට මෙන්න මෙච්චරයි ප්‍රතිඵලය ලැබුණේ කියලා. එහෙනම් දැන් දැනගෙන යා යුතුයි. උසස් පෙළදිත් අපි මහන්සි වෙලා වැඩ කරලා ප්‍රතිඵලයක් බලාපොරොත්තු වෙන්න ඕන පුතේ. අයිසෙක් නිව්ටන් කිව්වනේ සෑම ක්‍රියාවකටම තියෙන්නේ සමාන වූ ප්‍රතික්‍රියාවක් කියලා. ඒ නිසා කවුරු හරි දරුවෙක් පුතේ යමක් නොකර යමක් බලාපොරොත්තු වෙනවා නම් එය වැරදි. යමක් නොකර යමක් බලාපොරොත්තු වෙනවා නම් එය වැරදි. යමක් කරලා වුණ පුතා යමක් බලාපොරොත්තු වෙන්න. ඒ නිසා ඒකට තමයි මේ අපිට මේ කාලේ දුන්නේ. 2023 අගෝස්තු මාසයේ දක්වා කාලය අපිට දීලා තියෙනවා. තමන් වෙනුවෙන් වැඩ කරන්න. තමන් වෙනුවෙන් මහන්සියෙන් අධ්‍යයන කටයුතු කරන්න. 2023 විභාගයේ ප්‍රතිඵල වෙනදාට ඒ පුතාලා දක්වපු ක්‍රියාවට සමාන ප්‍රතික්‍රියාවක් ලෙස A level results එවනවා. එදාට පුතේ අපි සතුටු වෙන්න ඕන. එදාට අපේ ඉලක්ක අරමුණු ජයග්‍රහණය කරලා තියෙන්න ඕන. එදාටත් අපිට ප්‍රශ්නාර්ථයක් ඉතුරු වුණොත්
ඒ ප්‍රශ්නාර්ථයේ මුළු ජීවිත කාලයටම බල පානවා. ඒ නිසා පුතා තේරුම් අරගෙන යා යුතු ගමනක් උසස් පෙළ. උසස් පෙළ. මේ උසස් පෙළ කියන වචනේ ඇතුලේ ওই තේරුම තියෙනවනේ. මොකද මම එදත් කිව්වා දැන් මේ සාමාන්‍ය පෙළ ලියපු දරුවා තාම ළමයෙක් පුතේ. ලංකාවේ නීතියට අනුව පුතා ළමයි. වයස අවුරුදු 18ට අඩුයිනේ. නේද? ලංකාවේ වයෝ පූර්ණ වයස පිරෙන වයස තමයි පුතේ අවුරුදු 18. ලංකාවේ නීතියට අනුව අධිකරණයකදී වැඩිහිටියෙකු කියලා පිළිගන්නේ අවුරුදු 18 සම්පූර්ණ වෙච්ච කෙනෙක්. තාම පුතාලා ළමයි. හැබැයි මේ ගත කරන්නේ ළමයා වැඩිහිටියා වෙන කාලය. නේද? ඕගොල්ලෝ උසස් පෙළ විභාගේ ලියනකොට ළමයෙක්ද? ළමයෙක්ද පුතේ? නෑ. ඕගොල්ලෝ උසස් පෙළ විභාගේ ලියන්නේ වැඩිහිටියෙකු ලෙස. ඉතින් පුතේ එහෙනම් අනාගතයේ බාර ගන්න ඉන්න අවසන් කාලේ මේ. ඒ නිසා ළමයා වැඩිහිටියා වෙන සංක්‍රාන්තික අවධිය මේ තියෙන්නේ. ඒ නිසා පුතේ හරි බුද්ධිමත්ව ගත කරන්න ඕන කාලවකවානුවක් තමයි පුතාලගේ ජීවිතවලට මේ ලැබිලා තියෙන්නේ. ඉතින් පුතේ මේ අවුරුදු දෙකක කාලය මොකද කරන්නේ මොකද කළේ කියන කාරණාව මත අනාගතයේ තීරණය වෙයි. අම්මා තාත්තා ළඟ ඉන්නවලගේ අම්මා තාත්තගේ බලාපොරොත්තු ඉෂ්ට වෙයි. තමන්ගේ නංගි මල්ලි සහෝදරයන්ගේ බලාපොරොත්තු ඉෂ්ට වෙයි. ඒ වෙනුවෙන් වැඩ කරන්න ඕන. හරි නේද? එහෙනම් පුතේ ආපහු සැරයක් සියලුම දෙනාට සුබ පැතුම්. පුතාලගේ ප්‍රතිඵල වෙනුවෙන් සතුටුයි. ලැබුණු ප්‍රතිඵලයෙන් සතුටු වෙන්න කියලයි මේ ඉල්ලීම කරන්නේ. හරිනේ? එතකොට පුතේ දැන් පුතාලා උසස් පෙළ විෂයන් 3ක් තෝරගෙන තියෙනවා. සමහර විට සමහරක් අය තුල තාමත් ප්‍රශ්නාර්ථ ඇති මොන විෂයන් තුලද තෝරගන්නේ කියලා. තාමත් ඇති. හැබැයි පුතේ මේ අද මේ මගේ පන්ති කාමරයට ආවේ පුතාලා ලොජික් විෂය කරන නිසානේ. තර්ක ශාස්ත්‍රයේ විෂය. පුතාලට දැනේ මේ ගත්ත තීරණය උසස් පෙළ කාලවකවානුව තුල ගත්ත බුද්ධිමත්ම තීරණය කියලා. ඒක දැනෙන්නේ පුතා ප්‍රතිඵල එන දාට. ඒ නිසා මම දැන් ඇයි කියලා කියන්නේ හේතු දක්වන්න යන්නේ නැහැ. හැබැයි පුතේ පුතාලා කලේ හොඳ තෝරා ගැනීමක් ලොජික් විෂය කලාංශයෙන් උසස් පෙළට අධ්‍යයනය කරන්න තීරණය කිරීම පුතාලා ගත්ත බුද්ධිමත්ම තීරණයක්. ඒ බුද්ධිමත් තීරණයක් බව මනාව වැටහෙන්නේ ප්‍රතිඵලේ නදාට. පුතාලා සැලකින් අහලා ඇතුව ඉසෙන් ඩිස්කෝ කියලා කතාවක් නේ පුතේ. ඉසෙන් ඩිස්කෝ කතාවක් මම අද වෙලාව ගන්න නෑ මේව ගැන කතා කරන්න. ඉදිරි දවස්වලදී කාල වේලාව ලැබෙන විදිහට පොඩ්ඩ මේව ගැන අදහස් කියන්නම්. හැබැයි මේ ඉසෙන් ඩිස්කෝ කියන කතාවේදී පුතාලා දන්නවා පුතේ ලංකාවේ විශ්වවිද්‍යාල වලට බදවා ගන්නේ ඉසෙන් ඩිස්කෝ එක අනුව. නේද? ඒ අකුරු තුනක් තිබ්බා කියලා කැම්පස් යන්න බෑනේ පුතේ. ඒ අකුරු තුනක් තිබ්බා කියලා කැම්පස් යන්න බෑ. ඒ අකුරු වලින් නෙමෙයි කැම්පස් ගන්න. ලංකාවේ කැම්පස් ගන්න පුතා ඉසෙන් ඩිස්කෝ කියන ක්‍රමයෙන්. ඉසෙන් ඩිස්කෝ. ඉතින් ඉසෙන් ඩිස්කෝ එක හදාගන්නේ පුතා අපි කරන විෂයන් වලට අනුව. ඉතින් ළමයි මේ තෝරාගෙන තියන්නේ කලා අංශයේ ආර්ට් වල තියෙන ඉසෙන් ඩිස්කෝ එක බැඩිම සබ්ජෙක්ට් එක. මේ තෝරාගෙන තියෙන කලා අංශයේ තියෙන ඉසෙන් ඩිස්කෝ එක බැඩිම සබ්ජෙක්ට් එක. ඒ නිසා පුතේ පුතාලගේ විශ්වවිද්‍යාල ප්‍රවේශයට වඩා පහසුවක් ලබා දෙයි ලොජික් සබ්ජෙක්ට් එක. දැන් මේ මගේ මෙන්න මෙතන 9 තියෙනවනේ 9. මේ 9 අල්ලන්න පුළුවන් ලේසි ක්‍රමය මොකද්ද? මගේ මෙතන මේ තියෙන 9 අල්ලන්න පුළුවන් ලේසි ක්‍රමය මොකක්ද පුතේ? ලේසි ක්‍රමය තමයි මෙහෙම අතාරගෙන මෙහෙම 9 අල්ලන්න. හරි ලේසියි.
හැබැයි මේ නහය අල්ලන්න පුළුවන් අමාරු ක්‍රමයකුත් තියෙනවා. මේ පැත්තෙන් අත දාලා මෙන්න මෙහෙම කරලත් නහය අල්ල ගන්න පුළුවන්. අන්න එහෙම තමයි පුතේ විශ්වවිද්‍යාල ප්‍රවේශයක්. සමහරක් අය තෝරාගත්ත විෂයන් වලට අනුව මාර මහන්සියක් මාර සරලව කියනවා මාර කටුවක් කන්න වෙනවා විශ්වවිද්‍යාලයක්. අමාරුවෙන් කරන්න ඕන වැඩක්. හැබැයි පුතේ සමහරක් දරුවන්ගේ බුද්ධිමත් තීරණ නිසා වඩා පහසුවෙන් විශ්වවිද්‍යාල ප්‍රවේශය ගන්න පුළුවන්. ඒක තීරණය වෙන්නේ ඉතින් ඩිස්කෝ එකත් එක්ක. ඉතින් මගේ ළමයි මේ දරුවෝ ටික බුද්ධිමත් තීරණයක් කරන්න ලොජික් විෂය කරන්න ඉතින් ඩිස්කෝ එක වැඩිම සබ්ජෙක්ට් එක කරන්න. ඒ නිසා වඩා පහසුවෙන් පුතාලට පුළුවන් වෙයි නහය අල්ලගන්න. අපි මොකටද සර් නහය අල්ලගන්නේ? නහය අල්ලගන්න කියලා මම උපමා කළේ විශ්වවිද්‍යාල ප්‍රවේශය ගන්න. පැහැදිලි නේද? පැහැදිලි පුතේ. ඒ නිසා දැනගෙන යා යුතු ගමන නොදැන ගියොත් අතරමං වෙනවා පුතා. ඒ නිසා හරි හටි දැනගෙන ගත කරන්න ඕන කාලයක් තමයි උසස් පෙළ කාල පරාසය. දැන් පුතේ තරඟකාරයෝ ටික ඔක්කොම දුවන්න පටන් ගත්තා. හරිද? දැන් තරඟකාරයෝ ටික ඔක්කොම දුවන්න පටන් ගත්තා. දැන් කට්ටිය ට්‍රැක් එකට ඇවිල්ලා තින්නේ. දැන් මේ වගේ මේ දරුවෝ ටික දැන් තරඟයට ඇවිල්ලා. ඔය ඉන්න හැම කෙනෙක්ම ඔයගලගේ තරඟකාරයෝ. නේද පුතේ? මේ තරඟය දැන් තමයි පටන් ගත්තේ. පටන් ගත්ත ජවයෙන්ම අවසානයේ දක්වාම දුවන්න ඕන පුතේ. යනවාද? පටන් ගත්ත ජවයෙන්ම අවසානයේ දක්වා දුවන්න ඕන. සමහරක් අය විශේෂක භාගයක් දුරට දුවනවා. අනේ මට ඒක කරන්න බෑ කියලා ආයි පස්සට එනවා. රිවර්ස් වෙනවා. ඒපාර යාළුවෙක් හරි කවුරු හරි කිව්වම තව විෂයක් තෝරගෙන ඒකෙන් ටික දවසක් දුවනවා. අනේ ඒකත් කරන්න බෑ කියලා ආපහු පස්සට එනවා. පුතා යා දුවලා නැහැ. යා දුවනව ආපහු වෙනවා. දුවනව ආපහු වෙනවා. එහෙම බෑ පුතේ. පටන් ගත්ත දැන් ඉඳන්ම මේක අවසානයේ දක්වා දුවන්න ඕන. ඒ නිසා පුතේ ටික දවසක් ඉගෙනගෙන විෂයන් මාරු කරන්න. යාළුවෙක් කිව්වහම තව කෙනෙක් කිව්වහම තව මොන හරි අහුනහම ඒව තෝරගෙන කරන්න යන්න. ඒව පුතාලා කරන්න ගියොත් වෙන්නේ පුතාලා පහු කරගෙන තරඟකාරයෝ දහස් ගාණක් ඉස්සරහට යනවා. ඒ නිසා ඒකයි මම කිව්වේ ටික කාලයක් දුවලා මේකෙම ආපහු හැරෙන්න බෑ පුතේ. අද දවසේ පටන් ගත්ත මේ ජවය පින්නෙන්න පුතාලා තෝරාගත්ත විෂයන් තුන ඉදිරියට දුවන්න ඕන. තේරුණානේ මම කියන්නේ? තේරුණා නේද පුතේ? තමන් වෙනුවෙන් කැපවීමෙන් මහන්සියෙන් වැඩ කරාම නිදහසේ මේ විශ්වවිද්‍යාල ගමන පුතේ ප්‍රවේශය පහසුවෙන් ළඟා කරගන්න පුළුවන්. එයයි වෙන්න ඕන. තමන් වෙනුවෙන් මහන්සි වෙන්න. ආරම්භයේ ඉඳන්ම ලීඩ් එකක් තියාගෙන මේ තරගයේ දුවන්න කිසි බාධාවක් නොමැතිව විශ්වවිද්‍යාලයට ප්‍රවේශ වෙන්න පුළුවන් පුතා. පැහැදිලි නේ කියපුදී? බයිසිකල් රේස් දැකලා තියෙනව නේද පුතා? අවුරුදු කාලේ තියෙන බයිසිකල් රේස්. බයිසිකල් රේස් එකක් චුට්ටක් බලලා තියෙනවා නම් චුට්ටක් මතක් කරගත්තොත් ඔය බයිසිකල් රේස් එක පළවෙනිය වෙන කෙනා මාර ලීඩ් එකක් තියාගෙන එනවනේ පුතා. නේ? පළවෙනිය මාර ලීඩ් එකක් තියාගෙන එනවා. බයිසිකල් රේස් එකේ පුතේ පළවෙනිය මාර ලීඩ් එකක් තියාගෙන එනවා. නේ? ළඟපාත ඉන්නේ යාගේ සපෝටර්ස්ලා විතරයි. යාට උදව් කරන අය විතරයි. වෙන කවුරුත් කිසිම තරඟකාරයෙක් නැහැ. ඊළඟට දෙවෙනියා සහ තුන්වෙනියා නේද පුතේ? දෙවෙනියා සහ තුන්වෙනියා ඒ වගේම ලීඩ් එකක් තියාගෙන තරඟයේ ඉස්සරහින් යනවා නේද? මොකද වෙන්නේ? හැබැයි පුතේ ඊළඟට එනවා බයිසිකල් රේස් එකේ එක රොත්තේ ගොඩක්. මේ එක රොත්තේ ගොඩක් කියනෝනේ ළඟ හැපි එනවා. එහෙම වෙනව නේද? අන්න පුතා ඒ අය අවදානමක ඉන්නේ. සමහර විට ඔය කට්ටිය එකට බයිසිකල් ටික යනකොට එකෙක් වැටුනොත් ඔක්කොම වැටෙනවා. එකෙක් වැටුනොත් ඔක්කොම වැටෙනවා. පුතා ඒ වගේ මම මේ කතාව ගත්තේ විශ්වවිද්‍යාල ප්‍රවේශයත් ඒ වගේ වෙන්න ඕන. අපි මෙන්න මේ වගේ ලීඩ් එකක් තියාගෙන අපේ ගමන ඉස්සරහින් යන්න ඕන පුතා. තේරුණාද?
අපි ලීඩ් එකක් තියාගෙන අපේ ගමන යන්න ඕන. එතකොට බොහොම නිදහසේ හැමෝගෙම උදව් අරගෙන නිදහසේ මේ ගමන යන්න පුළුවන්. හැබැයි අපි කට්ටියත් එක්ක මේ වගේ දුවන්න ලෑස්ති වුණොත් අපි කොයි වෙලේ අතරමං වෙයිද අපි කොයි වෙලේ වැටෙයිද කියලා කියන්න අපි දන්නේ නැහැ. මම මේ කිව්වේ උසස් පෙළ කියන්නේ පුතා ගෲප් කණ්ඩායමක් විදියට කරන්න ඕන වැඩක් නෙමෙයි. උසස් පෙළ කියන්නේ Tamanගේ පෞද්ගලික තරගයක්. උසස් පෙළ පුතා Taman තනියම පෞද්ගලිකව තරඟ වැදිය යුතුයි. තේරුණා නේද කියන දේ? Taman වෙනුවෙන් ප්ලෑන් එකක් හදාගෙන, Taman වෙනුවෙන් වැඩසටහනක් හදාගෙන, Taman වෙනුවෙන් ඉලක්කයක් හදාගෙන යන්න ඕන ගමනක් තමයි උසස් පෙළ කියලා කියන්නේ. හරිද පුතේ? right. තා පුංචි කතාවක් කියන්න ඕන කියලා හිතෙනවා. පුංචි වෙලාව යයි විෂය උගන්වන්න පටන් ගන්නවා දැන්. පුංචි වෙලාව. දැන් ආර්ට් කරන දරුවෝ ගොඩක් අයගේ ඉලක්කය ලෝ. මේ නීති පීඨය. මේ පුතේ. ආර්ට් කරන දරුවන්ගේ ගොඩක් අයගේ ඉලක්කය නීති පීඨය. මම දකින පැත්තෙන් මම කියන්නේ ගොඩක් අයගේ නෙමෙයි පුතා. හැමෝගෙම ඉලක්කය මෙතනට යන්න වෙන්න ඕන. මගේ ලොජික් සබ්ජෙක්ට් එක නීතිය වෙනුවෙන් සකස් කරපු විෂයක්. ලොජික් කියන්නේ තර්කය. නීතිය කියන්නේ තර්කය. ඒ නිසා නීති පීඨයේ ජය ගන්න නිර්මාණය කරපු සබ්ජෙක්ට් එක තමයි ලොජික්. කොළඹ නීති පීඨයේ, පේරාදෙණිය නීති පීඨයේ, යාපනයේ නීති පීඨයේ ඉගෙන ගන්න නීති ශිෂ්‍යයන් ගත්තොත් පුතේ වැඩිම දරුවෝ ඉන්නේ තර්ක ශාස්ත්‍රයේ ලොජික් විෂය ඉගෙන ගත්ත දරුවෝ. මොකද නීතිය අරමුණු කරගෙන උසස් පෙළ කලාංශයේ විෂයක් ලෙස තර්ක ශාස්ත්‍රයේ නැත්නම් ලොජික් විෂය නිර්මාණය කරලා තියෙනවා. ඒ සම්පේ මගේ විෂය මගේ අරමුණ මේ හැමෝම ලෝ ෆැකල්ටි නීති පීඨය දක්වා රැගෙන යාම. තර්කයේ හැදෑරීම තුළ ලොජික් අධ්‍යයනය කිරීම තුළ පුතේ වඩා පහසුවෙන් ලෝ කියන සීමාවට අපිට යන්න පුළුවන්. බලන්න පුතා අපිත් එක්ක වැඩ කරගෙන යනකොට අවසානයේ ප්‍රතිඵල එනකොට දැනෙයි Taman මේ සීමාව පහු කරලා කියලා. ඉතින් මේ සීමාව පහු කරපු දුව පුතා තව අවුරුදු 4කින් ශ්‍රේෂ්ඨාධිකරණයේ නීතිඥ කියන ගෞරව නාමයත් එක්ක මේ සමාජයේ ගෞරවයෙන් පිළිගනු ලබන නීතිඥ වෘත්තියට පුතේ ප්‍රවේශ වෙනවා. එදාට ළඟ ඉන්නවද? අම්මා තාත්තා ගොඩාක් සතුටු වෙයි. තමන්ගේ සහෝදරයෝ ගොඩක් සතුටු වෙයි. පරම්පරාවටම ආඩම්බරයක් වෙයි. ඒ විතරක් නෙවෙයි පුතේ. පුතාලගේ ජීවිතය අනාගතය එදාට ලස්සන වෙයි. ඉතින් අපේ මේ ජීවිත චක්‍රයේ ජීවිත කාල වකවානුව ගත්තොත් පුතා ඇත්තටම දැන් ඉස්සර වගේ අවුරුදු 120ක් ආයු වළඳන අය නෑනේ පුතේ. නේද? ඉස්සර වගේ ආයුෂ මේ අවුරුදු 120ක් ආයු වළඳන අය දැන් නෑනේ පුතා. දැන් අපි මේ පාරේ යනකොට මරණ පෝස්ටරයක් දැක්කොත් මේක පුතේ උපරිම මම නම් දැකලා තියෙන්නේ 70 වගේ කට්ටිය තමයි. නේද? පුතේ ඉතින් එහෙම වෙලා මොනා කරන්නද නේ? අපි කන ආහාරات එක්ක විස බීජ කන්නේ නේ. පාරිසරික සාධක වෙනස් වීමත් එක්ක අපේක්ෂිත ආයු කාලය වෙනස් වෙලා. ඉතින් අවුරුදු 60ක් කියලා ගන්නකො පුතා. අවුරුදු 60ක් කියලා දුල්ලිදු බය වෙන්න එපා. ඉතින් හොදේ අවුරුදු 60ක් වගේ කාලයක් ගමු අනුමාන කරලා. පුතේ අවුරුදු 60ක් කියන කාලය අපි අනුමාන කළොත් දැන් පුතාලා අවුරුදු 18 උසස් පෙළ ලියනවා. හරිද? අවුරුදු 19 විතර වෙලා පුතාලට ප්‍රතිඵල එනකොට විශ්වවිද්‍යාල බඳවා ගැනීම වෙනකොට පුතාලට අවුරුදු 20ක් විතර වෙලා නීති පීඨයේ පුතාලා අධ්‍යයන කටයුතු ඉවර කළා නීතිඥවරයෙක් විදියට ශ්‍රේෂ්ඨාධිකරණයේ නීතිඥවරයෙක් විදියට මේ වෘත්තියට එනකොට අවුරුදු 24යි. මෙතනින් තමයි අනාගතේ පටන් ගන්නේ. ඉතින් අවුරුදු 24යි කියන්නේ ධන වශයෙන් මෙතනින් බැලුවොත් ජීවිතේ භාගයක් විතර පුතා. ඒකයි මම කියන්නේ අපිට මහා ලොකු කාලයක් හම්බෙලා නැහැ පුතේ ජීවත් වෙන්න. නේද?
මේ ජීවත් වෙන ලැබිච්ච පුංචි කාලේ අපි කැමති ලෞකික මිනිස්සු විදිහට ලස්සනට සැප පහසුව ජීවත් වෙන්න. ඒකට අපිට හොඳ රැකියාවක් නේ හොඳ වටපිටාවක් සමාජ ගෞරවයක් තිබිය යුතුයි. ඒක නිර්මාණය කරගන්න තමයි මේ මහන්සි වෙන්නේ. මගෙත් එක්ක එකතු වෙලා මේ වැඩේ පිළිවෙලට කරමු පුතා. පිළිවෙලට හරියට වැඩ කරන දරුවෙක්ට මම වගකීම ගන්නවා මේ සීමාව පන්නලා දෙනවා. ඉතින් පුතේ 2009 මම පන්ති පටන් ගත්තේ 2009 දැන් මේ ගෙවෙන්නේ 20 21 අවුරුදු ගණනාවක් තිස්සේ බොහොම උවමනාවෙන් උනන්දුවෙන් මගේ වගකීම කරලා අද ලංකාවේ පුතේ හැම විශ්වවිද්‍යාලයකම නීති පීඨයන් වල ශාස්ත්‍ර පීඨයන් වල වැඩිම දරුවෝ ටික මම ප්‍රවේශ කළා තියෙනවා. ඒ නිසා ඒ විශ්වාසය මම ගාව තියෙනවා. 2023 මගේ අලුත් කණ්ඩායම් පන්ති ටික පටන් ගත්තේ ඒ විශ්වාසයත් එක්ක ඒ අත්දැකීම් එක්ක. ඉතින් මගේ පැත්තෙන් මගේ හරි පුතාලගේ ප්‍රතික්‍රියාව මට ලැබෙනවා නම් මේකේ අවසන් ප්‍රතිඵලය පුතාලගේ අනාගතේ ජයග්‍රහණය කිරීම. ඉතින් අපි වැඩ කරමු. එකතු වෙලා වැඩ කරමු. සූදානම් වෙන්නේ මගේ විෂය උගන්වන්න පටන් ගන්න. හරි නේද? right. මම පුතාලට කිව්වා CR අවිරෝල් පොතක් සූදානම් කරගන්න කියලා පුතේ. නේද? හැමෝටම පණිවිඩය හම්බුණා නේද? මම පුතාලට කිව්වා මගේ විෂය සටහන් කරගන්න CR අවිරෝල් පොතක් සූදානම් කරගන්න කියලා. හරි පුතේ CR අවිරෝල් පොත. හැමෝම මාතෘකාව ගන්න පුතේ පළවෙනි පිටුවේ තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය කියලා. මාතෘකාව ලියාගන්න හැමෝම තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය කියලා. අපි ඉංග්‍රීසි වලින් ලියාගමු. Logic and scientific method. Logic and scientific method. තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය කියලා පුතේ මාතෘකාව ලියාගන්න. තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය logic and scientific method. Logic and scientific method. හරි නේද පුතා? දරුවනේ මගේ පන්තිය තුල මට ලැබෙන පැය දෙක තුල උපරිම කාලය ප්‍රයෝජනෙට ගන්නවා. හරිනේ? අද දවසින් පටන් අරගෙන මගේ විෂය නිර්දේශයට අනුකූලව ගුරු මාර්ගෝපදේශන සංග්‍රහයන් වල තියෙන උපදෙස් වලට අනුකූලව පිළිවෙලට විෂය උගන්වගෙන යනවා. 2023 අගෝස්තු මාසයේ පවත්වන්න තියෙන පුතාලගේ විභාගය මම 2023 ජනවාරි මාසයේ වෙනකොට මාස 6කට කලින් පුතේ විභාගයට මාස 6කට කලින් මගේ විෂය තියරි කොටස් ටික ඉවර කරනවා. සිද්ධාන්ත කොටස් ටික ඉවර කළා. සිලබස් එක ඉවර කරලා පුතාලා රිලීස් කරනවා, නිදහස් කරනවා. මොකද උසස් පෙළ සබ්ජෙක්ට් එකක් විදිහට පුතේ කලාංශේ කුඩාම විෂය නිර්දේශයේ හිමි විෂය තමයි තර්ක ශාස්ත්‍රය. තේරුම් ගන්න එක වාසියක්. ලංකාවේ උසස් පෙළ විෂයන් අතර පුතේ කුඩාම විෂය නිර්දේශයේ හිමි විෂය තමයි තර්ක ශාස්ත්‍රය කියලා කියන්නේ. පුතාලා දන්නවද ඔය සයන්ස් මැත්ස් කරලා
ෆස්ට් ෂයි එකේ ඔය රිසල්ට්ස් අඩු වෙන ඩවුන් වෙන කට්ටිය සෙකන්ඩ් ෂයි ආට් කරනකොට ලොජික් තෝරගන්න ඉක්මනින්ද. ගොඩක් සයන්ස් මැත්ස් කරපු දරුවෝ ලොජික් තෝරගන්න. ඇයි පුතේ? මාස 6ක් වැඩි කුඩා කාලයකින් මේ විෂය කවර් කරගෙන උසස් පෙළට පෙනී සිටින්න පුළුවන්. දැන් මගේ ගොඩක් ඉන්න එහෙම දරුවෝ පුතේ දැන් කළුතර පළවෙනියා වුණා සයන්ස් කරලා ආට් කරපු දරුවෝ. හරියට මේ දරුවා මාස 6කින් උසස් පෙළ කරේ. එහෙම හැකියාව ලැබිලා තියෙන්නේ ආර්ට් වල පුතේ උසස් පෙළ විෂයන් වල කුඩාම විෂය නිර්දේශය තියෙන්නේ ලොජික් තර්ක ශාස්ත්‍රයේ විෂයට. හරි නේද? right. කතාවම. පුතේ දැන් අපේ විෂය ජනප්‍රිය යාළුවෝ පුතාලත් එක්ක කතා කරන්නේ පුතාලගෙන් සර් කෙනෙක් කියවුවාම ළමයෝ මොනවද ඔය ළමයා කරන්නේ උසස් පෙළට කියලා. පුතාලා කියන්නේ ලොජික් කරනවා කියලා. ලොජික්. හැබැයි පුතේ ඔන්න අද දවසේ මුලින්ම තේරුම් ගමු මේ විෂයේ සම්පූර්ණ නම ලොජික් විතරක් නෙවෙයි. මේ විෂය පුතේ සම්පූර්ණ නම තමයි තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය. Logic and scientific method. මේ විෂය සම්පූර්ණ නම තමයි එහෙනම් තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය. පුතේ මේ විෂය සැබවින්ම තියෙනවා පැති දෙකක්. මේ විෂය සැබවින්ම තියෙනවා පැති දෙකක්. එක පැත්තක් තමයි පුතා තර්ක ශාස්ත්‍රය. එක පැත්තක් තමයි තර්ක ශාස්ත්‍රය. අනෙක් පැත්ත තමයි විද්‍යාත්මක ක්‍රමය. තර්ක ශාස්ත්‍රයත් විද්‍යාත්මක ක්‍රමයක් කියන මාතෘකා දෙක එකට එකතු කරලා තමයි පුතේ මේ විෂය නිර්මාණය කළේ. ඒක හරි ලස්සනයි වැඩි. ලොජික් පැත්ත එක විදිහක්. scientific method එක තව විදිහක් පුතේ. හරි ලස්සන කාරණා දෙකක්. මේ කාරණා දෙක එකතු කරලා විෂය හැදුවා පුතේ මගේ විෂය තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය කියන. පුතේ මේ විෂයේ මම පොඩි විෂය නිර්දේශය ගැන පොඩි අදහසක් කිව්වොත් ඔබට විෂය නිර්දේශය ලැබෙන සංස්කරණ සවිස්තරාත්මක ටියුට් එකක් මට තාම අර පුතාලගේ තොරතුරු නැති හින්දායි ටියුට් එක පමා කළේ. ඉක්මනින්ම මූලික පැහැදිලි කිරීම සහිත විෂය නිර්දේශය සහිත ටියුට් එක ලැබෙන්න සලස්වනවා. පුතේ මේකේ මේ විෂය නිර්දේශය ගැන කතා කළොත් මේකේ තියෙනවා පුතා මුළු පාඩම් ප්‍රමාණය 24ක්. අපි මේ විෂය පුතා මුළු පාඩම් තියෙනවා 24ක්. අම්මෝ සර් පාඩම් 24ක් තියෙනවද? කෙනෙක්ට එහෙම හිතෙන්න පුළුවන්. අනේ නෑ පුතේ පාඩම් කියලා 24ක් තිබුණාට පුතාලා දන්නවද? සමහරක් පාඩම් ඉවර කරන්න යන්නේ මට දවස් 2යි. ඒ කියන්නේ පැය 4යි. සමහරක් මාතෘකා බොහොම පුංචි මාතෘකා. ඉතින් අන්න එහෙම මාතෘකා වලින් තමයි පාඩම් 24 නිර්මාණය වෙලා තියෙන්නේ. පාඩම් 24යි. එතෙන්දී තියෙනවා පුතා ලොජික් පාඩම් 12යි. scientific method එකේ පාඩම් 12යි. ලොජික් පැත්තේ තියෙනවා පාඩම් 12ක්. විද්‍යාත්මක ක්‍රමයේ පැත්තේ තියෙනවා පාඩම් 12ක්. මේ දෙක එකතු වෙලා සිලබස් එක විෂය නිර්දේශය නිර්මාණය වෙලා තියෙනවා. හරිනේ? එතකොට පුතේ අපි අද දවසේ මේ උගන්වන්න පටන් ගන්න හදන්නේ ලොජික් පැත්ත. මතක තියාගන්නකෝ අපි අද දවසේ උගන්වන්න පටන් ගන්න හදන්නේ පුතේ ලොජික් පැත්ත. මේ අපේ විෂය පුතා මේ තර්ක ශාස්ත්‍රයේ ටික වෙනම උගන්වනවා විද්‍යාත්මක ක්‍රමයේ ටික වෙනම උගන්වනවා. හොඳේ. එහෙමයි වෙන්නේ නැත්තම් මේ දෙක එකට උගන්වන්න බෑ. එහෙම ගන්නොත් නිකම් මේ සිංහල අච්චාරුවක් වගේ වෙනවා. එහෙම උගන්වන්න බෑ. ලොජික් ටික වෙනම පොතක අපි ලස්සනට ඉගෙන ගන්නවා ලොජික් පාඩම් 12.
විද්‍යාත්මක ක්‍රමයේ පාඩම් 12 පුතේ වෙනම පොතක වෙනම විදිහකට ලස්සනට ඉගෙන ගන්නවා. ඇත්තටම මේ දෙක දෙපැත්ත. ඒ නිසා දෙපැත්තකට වෙලා තමයි මේ විෂය කොටස් දෙක ඉගෙන ගන්න ඕන. එතකොට කෙනෙක්ට ප්‍රශ්නයක් අහන්න පුළුවන් මගෙන්. සර් එතකොට අපි මුලින්ම කරන්නේ ලොජික් පාඩම් 12ම ඉගෙන ගන්නවද? ඊට පස්සේද සර් අපි විද්‍යාත්මක ක්‍රමයේ පාඩම් 12 ඉගෙන ගන්නේ. එහෙම බෑ පුතේ. අපිට දීලා තියෙනවනේ විෂය නිර්දේශයක්. ඒකේ 12 ශ්‍රේණියේ පළමු වාරයේ කොතනට යනකම් උගන්වන්න ඕනද? 12 ශ්‍රේණිය දෙවන වාරය කොතනට යනකම් උගන්වන්න ඕනද? 12 ශ්‍රේණිය තුන්වන වාරය කොතනට යනකම් උගන්වන්න ඕනද? ටීචර්ස් ගයිඩ් එකේ අපිට බොහොම පැහැදිලිව පෙන්වා දීලා තියෙනවා. යනෝ පුතේ මුලින්ම ලොජික් පාඩම් 12ම ඉවර කරලා ඉන්නේ නැහැ දරුවනේ. අපි මේක සිග්සැග් විදිහට තමයි උගන්වන්නේ. සිග්සැග් විදිහට. ඒ කියන්නේ ලොජික් පළවෙනි පාඩම උගන්වනවා. විද්‍යාත්මක ක්‍රමයේ පළවෙනි පාඩමට යනවා. ලොජික් දෙවෙනි පාඩම කතා කරනවා. විද්‍යාත්මක ක්‍රමයේ දෙවෙනි පාඩමට යනවා. ඔහොම පාඩම් 24 කම්ප්ලීට් කරනවා. පැහැදිලිද? ඉතින් ඔන්න ඔය විදිහටයි පුතේ ඉගැන්වීම් කටයුතු ටික සිදු වෙන්නේ. අපි අද දවසේ මේ පටන් ගන්න සැබවින්ම තර්ක ශාස්ත්‍රයේ ලොජික් පැත්ත. තර්ක ශාස්ත්‍රයේ පළවෙනි පාඩම දක්වා මගේ දරුවන්ට මම උගන්වලා අන්නේ තාට කියන්නම් ලබන සතියේ පුතේ අලුත් CR තනරුල් පොතක් ගේන්න. අන්නේ ඇයි? ඒ කියන්නේ අපි එතකොට විද්‍යාත්මක ක්‍රමයේ පටන් ගන්නවා. තව කාලයක් තියෙනවා මොදේ ඉන්න. ඉතින් පුතේ අපි අද ඉඳන් ඉගෙනීම් කටයුතු කරන්න පටන් ගන්නේ ලොජික් පැත්ත. ඉතින් මම අද දවසේ තර්ක ශාස්ත්‍රය උගන්වන්න පටන් ගන්නවා. පුංචි දෙයක් කියන්න ඕන පුතා. මේ මොහොතේ උගන්වන්න පටන් ගන්න ඉස්පිල්ලේ පාපිල්ලේ ඉඳන්ම මම අන්තිම දවසේ උගන්වන ඉස්පිල්ල පාපිල්ල දක්වාම තියෙන්නේ සමාන වටිනාකමක්. ඒක හොඳින් මතක තියාගන්න. දැන් සාමාන්‍ය පෙළ විෂයන් වලදී නම් පුතාලට සර්ලා එහෙම කියලා ඇති. ළමයි සයන්ස් වල මේ අර පාඩම හොඳට බලා ගන්න. එතකොට මේ භෞතික විද්‍යාව කොටසේ අර පාඩම හොඳින් බලා ගන්න. නේද? ළමයි ගණිතයේ පේපර් එකට ගණිතයේ පාඩම් වලදී අර ගණන් අර ත්‍රිකෝණමිති ඒ ටික හොඳට බලා ගන්න. අර මේ විජ්‍ය ප්‍රකාශන ඒව නම් එච්චර අහන්නේ නැහැ. ඔහොම කියලා ඇති නේද? පුතේ? උසස් පෙළ සබ්ජෙක්ට් වල මම හිතන්නේ එහෙම තැන් තියෙනවා කියලා පුතා. මම දන්නේ මගේ විෂය නම් එහෙම තැන් නැහැ. හේතුව අද උගන්වන ඉස්පිල්ලේ පාපිල්ලේ දබ පුතේ අවසානයේ දක්වා මේ විෂය නිර්දේශී උගන්වන ඉස්පිල්ල පාපිල්ල දක්වාම සමාන වටිනාකමක් තියෙනවා. තේරුණාද මම කියන්නේ? ඒ දන්නවද? ඒකට ප්‍රධානම හේතුව තමයි ලොජික් ප්‍රශ්න පත්‍රයේ පළවන පත්‍රය කියන්නේ පුතා. පළවන පත්‍රය කියන්නේ MCQ ප්‍රශ්න 50. ලොජික් පේපර් එකේ පළවෙනි ප්‍රශ්න පත්‍රය කියන්නේ MCQ ප්‍රශ්න 50. මේ MCQ ප්‍රශ්න 50ට ලකුණු දෙක බැගින් පුතේ ලකුණු 100ක් හම්බ වෙනවා. මේ MCQ 50 කොහෙන්ද හදන්නේ? කාටද කියන්න පුළුවන්? පුතා MCQ 50 හදනකොට මුළු සිලබස් එකෙන්ම කැමති තැනින් ප්‍රශ්න 50 හදන්නේ. ඒ නිසා සමහර විට පුතා මම මේ අද දවසේ උගන්වන දේවල් වලින් පුතාලට 20යි 23 ලොජික් පේපර් එකට MCQ ප්‍රශ්න දෙක තුනක් තියෙන්න පුළුවන්. ඒකයි මම කියන්නේ පුතා. ඒකයි මම කියන්නේ පේපර් එකේ MCQ ප්‍රශ්න 50 කොහෙන් කොතනින් කොහොම හදයිද කියලා කාටවත් කියන්න බෑ. ඒ නිසා අපි මතක තියාගමු උගන්වන ඉස්පිල්ලක් පාපිල්ලක් නෑරම දක්වන්නේ සමාන වටිනාකමක් කියලා. හරිද එහෙනම්? කාටද මොකද ප්‍රශ්න කියලා අහන්න මගේ? මම මගේ විෂය උගන්වන්න පටන් ගන්නයි හදන්නේ අද දවසේ.
මොන හරි ප්‍රශ්නයක් තියෙනවද කාට හරි අහන්න. හරි පුතේ. දුල්නිදු පැහැදිලිද පුතා කියපු කතන්දර ටික? ඔව් සර්. හරි. ඉතින් බුද්ධිමත් විදියට විෂයන් තුන තෝරගෙන ඇති කියලා හිතනවා. බුද්ධිමත් විදියට විෂයන් තෝරා ගැනීමේ මොන හරිම ගැටලු තියෙනවා නම් පුතා තනිව ස්වාධීනව තීරණ ගන්න එපා. සහ මේ විභාගේ ෆේල් වෙච්ච අක්කලා ඉඳලාගෙන අහලා තීරණ ගන්නත් එපා. අල්ලපු ගෙදර ඇන්ටිගෙන් අහලා ගන්නත් එපා. කරුණාකරලා ගුරුවරයෙක් එක්ක කතා කරන්න. එහෙම නැතුව විෂයන් තෝරා ගැනීම පිළිබඳ තීරණ ගන්න එපා. මොන හරි මෙහෙම විෂයන් තෝරා ගැනීමේ තාමත් ප්‍රශ්න තියෙන දරුවෝ ඉන්නවනම් මට කතා කරන්න පුතේ මැසේජ් එකක් හරි WhatsApp හරි chat කරන්න. මම උදව් කරන්නම්. මොකද සමහරක් අය නොදැන ගිහිල්ලා අවසානයේ පුතා කනගාටු වෙනවා. එසේ නොවිය යුතුයි. හරි නේද? right. හරි. පුතේ සියලුම දෙනාට මම කිව්වේ තියරි පොතේ මාතෘකාව ගන්න කියලා පුතා තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය කියලා. පුතේ අපි අද දවසේ නම් ලොජික් පැත්ත තර්ක ශාස්ත්‍රයේ පැත්ත ඉගෙනීමේ කටයුතු ආරම්භ කරන්නයි මේ සූදානම්. එතකොට කෙනෙක්ට දැන් හිතනවා සර් කිව්වා ලොජික් පාඩම් 12ක් තියෙනවා. සර් මේ අද දවසේ කරන්න හදන්නේ අපිට ලොජික් පළවෙනි පාඩම උගන්වන එකද? කෙනෙක්ට එහෙම හිතෙන්න පුළුවන් ප්‍රශ්නයක් අහන්න නේ පුතේ. නැහැ දරුවනේ. නැහැ. අපිට පුතේ මේ අපිට පේපර් එක හැදෙන්නේ කොහොමද කියලා පුතා අහන්නේ. පුංචි මොහොතක් දෙන්න. ලොජික් පේපර් එකේ පළවෙනි පත්‍රය සහ දෙවන පත්‍රය කියලා පේපර් දෙකයි. පළවෙනි පත්‍රයේ පුතේ MCQ ප්‍රශ්න 50යි. එතනට ලකුණු 100යි. දෙවන පත්‍රයේ පළවෙනි ප්‍රශ්නය අනිවාර්ය වේ. එතනට ලකුණු 20යි. ඒ හැරුණු විට තව ප්‍රශ්න 5ක් කරන්න ඕන. එතනට ලකුණු 80යි. මෙතන 100යි මෙතන 100යි. මුළු ලකුණු 200යි. මේ 200 පුතා දෙකෙන් බෙදලා මේ 200 දෙකෙන් බෙදලා අවසන් ලකුණු වල ප්‍රතිශතය ලබා දෙනවා. ඔහොමයි එන්නේ ලොජික් වලදී පුතේ. ඉතින් මෙතෙන්දි මම කිව්වේ මුළු සිලබස් එකෙම ප්‍රශ්න කරනවා. කාටවත් කියන්න බෑ පුතේ. කාටවත්ම කියන්න බෑ කොතනින්ද කොහොමද ප්‍රශ්න හදන්නේ කියලා. විශේෂයෙන් MCQ ප්‍රශ්න 50 දී. හරි නේද? ඒ නිසා පුතේ මම කිව්වේ අර සාමාන්‍ය පෙළ සබ්ජෙක්ට් වල වගේ අරව වැදගත් මේව වැදගත් නෑ කියලා අපි කියන්නේ නෑ. මගේ විෂය නම් මම එහෙම කියන්නේ කොහෙවත්. මගේ විෂය පුතා මේ උගන්වන්න පටන් ගන්න මොහොතේ ඉඳන් අවසාන මොහොත දක්වා එක හා සමාන වටිනාකමක් මම දෙන්නේ. පරිශි හරි නේද පුතේ? පැහැදිලි නේද පුතා? right. හරි. අපි කතාවට යමු. මම කී හිටියේ දැන් මේ අපි ලොජික් පැත්ත උගන්වන්න පටන් ගන්න පුතේ මේ. කෙනෙක්ට ඒක මගෙන් අහන්න පුළුවන් සර්වේ උගන්වන්න හදන්නේ අද දවසේ සර් අපිට ලොජික් පළවෙනි පාඩමද? නේද පුතේ? කෙනෙක්ට මගෙන් අහන්න පුළුවන් සර් අද දවසේ අපිට උගන්වන්න හදන්නේ ලොජික් පළවෙනි පාඩමද? බෑ පුතේ. මේ දුල්නිදු අපිට අද පුතාලට පළවෙනි පාඩම උගන්වන්න බෑ පුතේ. එහෙම බෑ. පළවෙනි පාඩමට එන්න ටික දවසක් යනවා හොඳේ. අපිට ඊට කලින් තියෙනවා තර්ක ශාස්ත්‍රයේ විෂයේ මූලික පදනම් කරුණු ටික උගන්වන්න. බේසික් එක පුතේ. මේකේ මූලික පදනම් කරුණු ටික ඔන්න මම අද දවසින් පටන් අරගෙන
logic subject එකේ මූලික පදනම් කාරණා ටික පුංචි මාතෘකා විදිහට උගන්වගෙන යනවා. ඒ ටික උගන්වලා ඉවරුණාට පස්සේ මම එදාට කියන්නම් ඔන්න පුතේ අපි අද logic පළවෙනි පාඩම පටන් ගන්නවා කියලා. හරි නේද? එදාට මම කියන්නම් ඔන්න පුතා අපි logic පළවෙනි පාඩම පටන් ගන්නවා කියලා. පැහැදිලි නේද? නම් මම අද තර්ක ශාස්ත්‍රය ඉගෙනීමේ කටයුතු මේ සිදු කරන්න පටන් ගන්නේ. logic පළවෙනි පාඩම උගන්වනවා නෙමෙයි පුතා. අපි මූලික හැඳින්වීම් මූලික පදනම් කරුණු ටික තමයි අද දවසින් ආරම්භ කරලා උගන්වන්නේ. මූලික පදනම් කාරණා ටික ඉවරුණාට පස්සේ අපි logic පළවෙනි පාඩම සාකච්ඡා කරනවා. හරි නේද එහෙනම්? එන්කම් දෙන්න මේ මොහොතේ ඉඳන් අහන්නේ පුතාලා තර්ක ශාස්ත්‍රයේ විෂය. මේ අහන්නේ මගේ විෂය පුතාලා ඉගෙන ගන්න logic subject එක. කතා බහමු. පුතේ අපි අද දවසේ මුලින්ම කතා කරන්නේ මේ තර්ක ශාස්ත්‍රය කියන විෂය නිර්මාණය වුණේ කොහොමද කියලා. කොහොමද logic කියන subject එක නිර්මාණය වුණේ? කවුද logic කියන විෂය හැදුවේ? කොහොමද මේ විෂය නිර්මාණය වුණේ? කවුද මේ logic කියන විෂය හැදුවේ? සහ පුතේ එයා ඇයි මෙහෙම විෂයක් හැදුවේ කියලා තමයි අපි අද දවසේ සාකච්ඡා කරන්නේ. කතා වහගෙන ඉමු. දැන් පුතේ විෂයන් නම් කොච්චර තියෙනවද නේද? විෂයන් කියන ඒවා කොච්චර අද තියෙනවද? කලාංශය ගත්තොත් ආර්ට් ගත්තොත් විෂයන් 40 ගාණක් තියෙනවා පුතේ. කලාංශයේ විෂයන් 40 ගාණක් තියෙනවා. එතකොට මේ විෂයන් කියන ඒවා දෙයියෝ ගෙනල්ලා උඩින් දැම්මේ නෑනේ පුතා. නේද? විෂයන් කියන ඒවා කවුරුත් ගෙනල්ලා මෙහෙම උඩින් බිමට දැම්මේ නෑනේ. මේ සෑම විෂයක්ම නිර්මාණය වෙන්න බලපෑම් කරපු ඉතිහාස කතාවක් තියෙනවා. නේද? මේ සෑම විෂයක්ම නිර්මාණය වෙන්න බලපෑම් කරපු පුතේ ඉතිහාස කතාවක් තියෙනවා. මම අද දවසේ පුතාලට උගන්වනවා මගේ විෂය logic විෂය නිර්මාණය වුණේ කොහොමද? මොකද්ද ඒ කතාව කියලා. පුතේ අද කතාව තර්කශාස්ත්‍රී විෂය ආරම්භයේ සොයාගෙන යනකොට මේක යනවා පුතේ ක්‍රිස්තු පූර්ව 5-600 වසරට. තර්කශාස්ත්‍රයේ විෂය ආරම්භයේ සොයාගෙන යනකොට පුතේ මේක ඇදීගෙන යනවා ක්‍රිස්තු පූර්ව 5-600 වසරට. ළමයි අපි අද ඉන්නේ ක්‍රිස්තු පූර්වද? අපි ළමයි අද ඉන්නේ ක්‍රිස්තු පූර්වද පුතේ? ඔබත් දුවේ මේ ක්‍රිස්තු පූර්වද පුතේ? අපි ඉන්නේ ක්‍රිස්තු පූර්වද පුතා? නෑ සර්. අපි ඉන්නේ ක්‍රිස්තු වර්ෂ. ක්‍රිස්තු වර්ෂ. චුට්ට බලන්නකෝ. අපි අද ඉන්නේ ක්‍රිස්තු වර්ෂ 2021 2021 9 වෙනි මාසේ 30 වෙනිදා. මම හරියද? අපි ඉන්නේ අද ක්‍රිස්තු වර්ෂ 2021 9 වෙනි මාසේ 30 වෙනිදා. චුට්ටක් බලන්නකෝ මෙතන තර්ක ශාස්ත්‍රය ආරම්භ වුණා කියලා අපි විශ්වාස කරන්නේ පුතේ ක්‍රිස්තු පූර්ව 5-600 වස්වලදී. 5-600 වස් කියන්නේ දල වශයෙන් ගත්තොත් සියවස් 6ක් කියලා ගත්තොත් අවුරුදු 600ක්. මේ පුතේ සියවස් 6ක් කියලා ගත්තොත් එහාට අවුරුදු 600ක්. එහෙනම් 600යි 2021යි ගත්තොත් 2621ක්. එහෙනම් පුතේ තර්ක ශාස්ත්‍රය කියන්නේ අවුරුදු 2500කටත් වඩා ඉතිහාසයක් අතීතයක් තියෙන සබ්ජෙක්ට් එකක්. අද ඊයේ නිර්මාණය වෙච්ච විෂයක් නෙමෙයි පුතා. තර්ක ශාස්ත්‍රය ලෝකයේ පැරණිතම විෂයන් වලින් එකක් කියන ගෞරව නාමය තර්ක ශාස්ත්‍රයට ලබා දෙනවා.
ලෝකයේ පැරණිතම විෂයන් වලින් එකක් කියන ගෞරව නාමය පුතේ තර්ක ශාස්ත්‍රයට ලබා දෙනවා. මතක තියාගන්න. එහෙනම් තර්ක ශාස්ත්‍රයේ ආරම්භයේ සිදු වෙලා තින්නේ මීට අවුරුදු 2500කට විතර ඉහතදී ක්‍රිස්තු පූර්ව 5-6 සියවස් කාලවකවානු වලදී. පුතේ දැන් ක්‍රිස්තු පූර්ව 5-6 සියවස් වලදී ආරම්භ වූ තර්ක ශාස්ත්‍රය කියන විෂයක් ලෙස වර්ධනය වෙන්න පටන් ගත්තේ මෙන්න මෙයාගේ මැදිහත් වීමත් එක්ක. තර්ක ශාස්ත්‍රය කියන විෂය පුතේ විෂයක් ලෙස වර්ධනය වෙන්න පටන් ගත්තේ මෙන්න මෙයාගේ මැදිහත් වීමත් එක්ක. මෙයා කවුද? මෙයා තමයි පුතාලා දන්නවා පුතේ ඇරිස්ටෝටල්. එයා තමයි ඇරිස්ටෝටල්. ඔය ඇරිස්ටෝටල් කියන උන්දහේ හිටියේ ක්‍රිස්තු පූර්ව 384 තමයි යාගේ උපත සිද්ධ වුණේ. එයාගේ විපත සිද්ධ වුණේ ක්‍රිස්තු පූර්ව 322. කෙනෙක් හිතන්න පුළුවන් සර් 384 ඉපදිලා 322 මැරුණේ කොහොමද? එහෙම තමයි නේද ළමයි ක්‍රිස්තු පූර්ව එන්න අඩු වුණා. නේද පුතේ? උපත සිද්ධ වුණේ ක්‍රිස්තු පූර්ව 384 විපත සිද්ධ වුණේ ක්‍රිස්තු පූර්ව 322. කොහොම හරි පුතේ මෙන්න මේ කාලේ ජීවත් වෙච්ච ඇරිස්ටෝටල් කියන කෙනාගේ මැදිහත් වීමත් එක්ක තමයි තර්ක ශාස්ත්‍රය කියන විෂයක් ලෙස වර්ධනය වෙන්න පටන් ගත්තේ. පැහැදිලිද මම කියන දේ නම් ක්‍රිස්තු පූර්ව 5-6 සියවස් වල මේකේ ආරම්භය ලැබුණා. නමුත් ඇරිස්ටෝටල් කියන පුද්ගලයාගේ මැදිහත් වීමත් එක්ක තර්ක ශාස්ත්‍රය කියන විෂය පුතා විෂයක් ලෙස වර්ධනය වෙන්න පටන් ගත්තා. පුතේ අපි චුට්ටක් කතා කරමු මෙයා ඇයි මෙහෙම විෂයක් හැදුවේ කියලා. නිකන් ඉන්න බැරුවට විෂයන් හදන්නේ නැහැ පුතේ. ඇරිස්ටෝටල් තර්ක ශාස්ත්‍රය කියලා විෂයක් නිර්මාණය කරන්න හේතුවක් තිබුණානේ. නැත්තම් හේතු වෙච්ච යම් පසුබිමක් තිබුණා. අපි කතා කරමු මෙයා ඇයි මෙහෙම විෂයක් හැදුවේ. මොන ලස්සන කතාවක් අහගෙන ඉන්න. ලස්සන කතාවක්. අපි කියනවා පුතා මෙන්න මේ ක්‍රිස්තු පූර්ව 5-6 සියවස් කාලවකවානු වලදී මේ ලෝකේ අපි ප්‍රථම වරට පුතේ බුද්ධිමත් කියලා මිනිසුන් හඳුනාගත්තේ. කතාව අහගෙන ඉන්න. ඔය කියන ක්‍රිස්තු පූර්ව 5-6 කියන කාලවකවානු වලදී පුතේ මේ ලෝකේ අපි ප්‍රථම වරට බුද්ධිමත් කියලා මිනිසුන් හඳුනා ගන්න පටන් ගත්තේ. මේ ක්‍රිස්තු පූර්ව 5-6 කාලයට කියනවා පුතාලා අහලා ඇති ග්‍රීක යුගය කියලා. මොන යුගය කියලාද? මොන යුගය කියලාද දුරලිදු පුතේ? ග්‍රීක යුගය කියලා කියනවා. ළමයිනේ මෙන්න මේ කාලෙදිලෝ මේ ලෝකෙ බුද්ධිමත් කියන්න පුළුවන් මිනිස්සු අපි හඳුනගත්තේ. ඒ කියන්නේ පුතේ ඒ කාලේ බිහි වෙච්ච බුද්ධිමත් මිනිස්සු තමන්ගේ තර්කානුකූල චින්තනය මෙහෙवला පුතේ ඒගොල්ල ජීවත් වෙච්ච අවට ලෝකය පරිසරය පිළිබඳව පුතේ හිතන්න පටන් ගත්තා. නේ මේ කියන ක්‍රිස්තු පූර්ව 5-6 සියවස් වල හිටිය බුද්ධිමත් මිනිස්සු ඒගොල්ල සතුව තිබිච්ච පුතේ තර්කානුකූල චින්තන හැකියාව හිතන්න තියෙන ශක්තිය. ඇත්තටම මිනිස්සු විදියට අපිට අනෙක් සතුන්ට වඩා සුවිශේෂී ගුණාංග වර්ගයක් තියෙනවනේ. වෙනත් සතුන්ගෙන් අපිව වෙන් වෙන්න හේතුව තමයි
අනෙක් සතුන්ට වඩා පුතේ අපි සතුව සුවිශේෂී ගුණාංග වගේක් තියෙනවා. ඒ සුවිශේෂී ගුණාංග අතර පළවෙනිම වැදගත්ම දේ තමයි පුතේ අපිට හිතන්න පුළුවන්. අපිට මොනා කරන්න පුළුවන්ද? අපිට හිතන්න පුළුවන්. අපිට චින්තන ශක්තියක් තියෙනවා, චින්තන ශක්තියක්. අනෙක් සතුන්ගෙන් අපි වෙනස් වෙන්නේ ඒකයි පුතා. අපි සතුව චින්තන ශක්තියක් තියෙනවා. අපිට හිතන්න පුළුවන්. අන්න පුතේ එදා හිටියේ බුද්ධිමත් මිනිස්සු තමන් ජීවත් වෙච්ච අවට පරිසරය ලෝකය පිළිබඳව පුතා හිතන්නට පටන් ගත්තලු. තමන් ජීවත් වෙන මේ අවට පරිසරයේ ලෝකය පිළිබඳව පුතේ හිතන්නට පටන් ගත්තලු. දැන් හිතන්නකො ඔය කාලේ හිටිය මිනිස්සු මේ ගහ කොළ ගැන, කරු රටා ගැන, හඳ ගැන මේවා ගැන පුතේ හිතන්න පටන් ගත්තලු. දැන් දුල්ලිදු පුතේ මොකද හිතන්නේ? යමක් පිළිබඳව අපි හිතන්න පටන් ගත්තාම අපිට මොකද සිද්ධ වෙන්නේ? දුල්ලිදු පුතේ අපි යමක් පිළිබඳව හිතන්න පටන් ගත්තාම අපිට මොකද සිද්ධ වෙන්නේ පුතා? අපි දෙයක් ගැන හිතන්න පටන් ගන්නවා. දුල්ලිදු ඒ පිළිබඳ එක එක හිතනානේ. ඕ අන්න හරි. පුතේ දුල්ලිදු වෙන්නේ මේකනේ පුතා. ඔන්න දැන් අපි විවිධ දේවල් ගැන හිතන්න පටන් ගත්තාම වෙන්නේ පුතා එතන අපිට ප්‍රශ්න මතුවෙන්න පටන් ගන්නවා පුතේ. ප්‍රශ්න ඇති වෙනවා. අපි සතුව තර්කානුකූල චින්තනයක් අපි සතුව හිතන්න හැකියාවක් තියෙන නිසා තමයි දරුවනේ අපිට මේ තරම් ප්‍රශ්න. චුට්ටක් හිතලා බලන්න මේක. අපිට චින්තන ශක්තියක් තිබුණ නැත්තම්, අපිට හිතන්න හැකියාවක් තිබුණ නැත්තම් අපිට ප්‍රශ්නක් නැහැ. එහෙනම් පුතේ අපි දෙයක් ගැන හිතන්න පටන් ගත්තාම මෙතන වෙන්නේ මොකද්ද? අපිට ප්‍රශ්න ඇති වෙනවා. ඒක තමයි අපිට වෙන්නේ. දැන් මගේ අතේ පුතාලා මේ white board mark එක තිබුණානේ. දැන් මෙච්චර වෙලා මම මේ white board marker ටික අතේ තියාගෙන තමයි ඉගෙනුවේ. දැන් මේ white board mark එක ගැන මේ ඉන්න මගේ දරුවෝ මෙච්චර වෙලා හිතුවේ නෑනේ. මේක පුතාලා මේක ගැන මොකද හිතුවේ නෑ නේද මෙච්චරලා? මේක ගැන මොකද හිතුවේ නෑ නේ පුතේ? දැන් හිතන්න පටන් ගන්නකො මේක ගැන. දැන් හිතන්න පටන් ගන්නකො. දුල්ලිදු ඔබන්දි පුතේ හිතන්න මේක ගැන දැන්. මගේ අතේ තියෙන මේ මාකර් එක ගැන හිතන්න දැන් හැමෝම. හොඳින් හිතන්න. හොඳින් හිතන්න. මට අනිත්‍යගේ නම්මකට නෑ ඉන්න පොඩ්ඩක් බලන්න. පුබුදු ඉන්නවා, පුබුදු පුතා ඉන්නවා, ප්‍රබෝධනී දුව ඉන්නවා, නෙට්නි ඉන්නවා, හිරුනිලා දුවලා දෙන්නෙක් ඉන්නවා. ඒකත් හොඳයි. යසස්ම ඉන්නවා, වාසනා දුව ඉන්නවා. පුතේ හිතන්නකෝ දැන් කට්ටියම. දැන් හිතන්න. දුල්ලි දුව පෑන ගැන හොඳට හිතන්න. මගේ මාක් එක ගැන හිතන්න. ඔබන්ද පුතේ මාක් එක ගැන හිතන්න මගේ. යසස්මා වාසනා හිතන්න මගේ මාක් එක ගැන. මේක ගැන හිතන්න. දුල්ලි දුවට මොකුත් ප්‍රශ්න නැද්ද මේක ගැන? තියෙනවා සර්. කියන්නකෝ ප්‍රශ්නයක් තියෙන. දුල්ලිද පුතා කියන්නකෝ ඔයාලා මේක ගැන මොන හරි තියෙන ප්‍රශ්නයක්. සර් පුතේ ගන්න දිවර ඉඳන්නේ නේ. හොඳ ප්‍රශ්නයක්. සර් අද මේක උගන්වන්න ගන්න ඉද්දි සර් මේක අද උගන්වන්න ඉද්දි ඉවර වෙයිද දන්නේ නැහැ. ප්‍රශ්නයක් නේ. අතර ප්‍රශ්නයක්. good. ඔබත් පුතේ මේක ගැන වර මොන ප්‍රශ්නයක් තියෙනවද? ඔබත් මේක ගැන මොන හරි වර ප්‍රශ්නයක් තියෙනවද? යසස්මා දුවේ මේක ගැන මොන හරි ප්‍රශ්නයක් තියෙනවද? කතා කරමුකෝ කො. මොකද කතා නැත්තේ මගේ ළමයි? පුතේ කතා කරන්නකෝ.
තව දරුවෙක් කියනකො මොන කාටද කතා කරලා ප්‍රශ්න දිලයි කතා කරනවා. සෙව්බිනී දුව මේක ගැන මොනවද ප්‍රශ්නයක් තියෙනවද ඔයාලට? ඒ කතා නැතිකෝ. පුතා මං කිව්වේ මේක ගැන දරුවන්ට හිතන්න කියලා. මේක ගැන හිතන්න ගත්තහම පුතේ මේක ගැන අපිට ඕන තරම් ප්‍රශ්න තියෙනවා පුතා. චුට්ටක් හිතන්නකෝ දැන් දොල්ලිදුර ප්‍රශ්නයක් ඇති වුණා සර් මේක ලියලා ඉන්නකොට ඉවර වේද දන්නේ නැහැ. මට එක එක ප්‍රශ්න තියෙනවා. දැන් මේක මේ ඇට්ලස් මේ කම්පැනියට මොකද දන්නේ මේ ඇට්ලස් කියලා නම දැම්මනේ. අයිතිකාරයාගේ නෑදෑයෙක්ගේ නමද දන්නේ. නේ? එතකොට මේ මාකර් එක ඇතුලේ මේ ඉන්ක් එක මොනවද දන්නේ මේ දාලා තියෙන රසායන ද්‍රව්‍යනේ? මොනවද දන්නේ මේක ඇතුලේ දාලා තියෙන ඉන්ක් එක? මේක වික්කහම මේ මනුස්සයර හොඳ ලාභයක් තියෙනවද දන්නේ නැහැ. හා නේද? මේක වික්කහම මේ මනුස්සයර හොඳ ලාභයක් තියෙනවද දන්නේ නැහැ. අන්න බලන්න ප්‍රශ්නේ පුතේ. ඒක ප්‍රශ්නේ. මේ ඉන්ක් එක ඉවර වේද දන්නේ නැහැ. මේකට දාලා තියෙන ඉන්ක් එක මොකද්ද දන්නේ නැහැ. ඇයි දන්නේ මේ මනුස්සයා මේ කම්පැනියට ඇට්ලස් කියලා නම දාගත්තේ? මේක වික්කහම මේ මනුස්සයර ලාභයක් තියෙනවද දන්නේ? මේ කම්පැනි අයිතිකාරයට ගොඩක් සල්ලි තියෙනවද දන්නේ? ප්‍රශ්නේ පුතේ. ඕක තමයි දරුවනේ සිද්ධ වුනේ. එදා හිටිය බුද්ධිමත් මිනිස්සු තමන් ජීවත් වෙන අපට පරිසරයේ ලෝකය ගැන හිතන්න ගත්තා. ගහකොළ තරුණටා ආකාශ වස්තුන් ගැන හිතන්න ගත්තා. හිතන්න ප්‍රශ්න ඇති වුණා හොඳේ. හිතන්න ප්‍රශ්න ඇති වුණා. හැබැයි පුතේ මිනිස්සු වැඩේ අත්හැරියේ නෑ. මොකද කළේ ප්‍රශ්න වලට මොකද කළේ? පිළිතුරු හෙව්වා. ඔව් පුතේ ප්‍රශ්න වලට විසඳුම් හෙව්වා. අන්න දරුවනේ එදා මේ විසඳුම් ඉදිරිපත් කරපු අයට අපි කිව්වා කවුරු හරි දන්නවද නම? එදා මේ විසඳුම් ඉදිරිපත් කරපු චරිතවලට අපි කිව්වා පුතා කවුරු කියලාද? විද්‍යාඥයෝ ඉන්නේ පුතේ ඊට පස්සේ කාලෙක. විද්‍යාඥයෝ කියලා ඉන්නේ දුවා ඊට පස්සේ කාලෙකදී පුතේ. මේ මුල් කාලේ හිටිය අයට මෙසේ විසඳුම් ඉදිරිපත් කරපු අයට මෙසේ අදහස් ප්‍රකාශ කරපු අයට අපි එදා කිව්වා කවුරු කියලාද? අහලා තියෙනවද මගේ දරුවෝ? පුතේ අපි කිව්වා කවුද? තර්කයෝ කියලා. පුතේ අන්න හරි උත්තරය ආවා. එදා ඒ විසඳුම් ඉදිරිපත් කරපු අයට අපි කිව්වා දාර්ශනිකයෝ කියලා. අන්න පුතේ එදා ඒ ප්‍රශ්න ඇති කරගනිමින් ඒ ප්‍රශ්න වලට විසඳුම් ඉදිරිපත් කරමින් තම අදහස් පළ කරපු චරිතවලට තමයි අපි කිව්වේ දාර්ශනිකයන් කියලා. ඔන්න ඔය විදිහට පුතේ ක්‍රිස්තු පූර්ව 5-6 කියන සීවස් කාල වකවානුවලදී දාර්ශනිකයන්ගේ බිහිවීම උපත සිද්ධ වෙනවා. පැහැදිලිද? ඔන්න ඔය කාලේ දැන් දාර්ශනිකයෝ එනකොට මෙන්න මෙහෙම දෙයක් වුණා. දැන් දාර්ශනිකයෝ අදහස් ප්‍රකාශ කරන්න ගත්තා පුතේ. පුතා අහලා තියෙනවද ලෝකයේ ඇතිවෙච්ච මුල්ම විද්‍යාත්මක ගැටලුව? දෙකක් අහමු. ලෝකයේ ඇති වූ මුල්ම විද්‍යාත්මක ගැටලුව පුතේ. දරුවනේ මතක තියාගන්න මේ ලෝකයේ ඇති වෙලා තියෙන මුල්ම විද්‍යාත්මක ගැටලුවනේ පුතේ විශ්වය නිර්මාණය වී ඇත්තේ කෙසේද කියලා. විශ්වය නිර්මාණය වී ඇත්තේ කෙසේද කියා තමයි පුතේ මේ ලෝක ඉතිහාසයේ මුලින්ම ඇති වෙලා තියෙන විද්‍යාත්මක ගැටලුව. මේ පුතාලා විශ්වවිද්‍යාල වලට ගියාම ඉගෙන ගන්නවා විෂයක් දර්ශනය කියලා. ඒ දර්ශනය කියන විෂය ඇතුළේදී උගන්වනවා ලෝක ඉතිහාසයේ මිනිසාට ඇති වෙලා තියෙන මුල්ම විද්‍යාත්මක ගැටලුව තමයි විශ්වය නිර්මාණය වුණේ කොහොමද කියලා. ඒක තමයි ඇති වෙලා තියෙන මුල්ම විද්‍යාත්මක ගැටලුව පුතේ.
දැන් පුතේ මෙන්න මේ කාලේ හිටිය චරිත මේ කාලේ හිටිය පුද්ගලයා මෙන්න මෙහිම අදහස් ප්‍රකාශ කරන්න ගත්තා. මෙන්න මෙහිම අදහස් ප්‍රකාශ කරන්න ගත්තා. එක්කෙනෙක් කිව්වා විශ්වය නිර්මාණය වෙලා තියෙන්නේ ජලයෙහි. අන්න පුතේ ඒ කාලේ හිටිය එක චරිතයක් කිව්වා මේ විශ්වය නිර්මාණය වෙලා තියෙන්නේ ජලයෙන් කියලා. පුතාලා දන්නවනේ එහෙම කියපු කෙනාගේ නම? මතක තියාගන්න පුතේ එයා තමයි තේල්ස්. එයා තමයි තේල්ස්. හරියට ප්‍රොනවුන්ස් කරන්න හරියට උච්චාරණය කළා මතක තියාගන්න. එයාගේ නම තමයි තේල්ස්. පුතේ තේල්ස්ට තමයි අපි ගෞරවය දෙන්නේ ලොව ප්‍රථම දාර්ශනිකයා කියලා. මතක තියාගන්න. මේ ලෝකෙ විහු ප්‍රථම දාර්ශනිකයා තමයි තේල්ස්. මොකද පුතේ තේල්ස් තමයි මේ ලෝකෙ ප්‍රථම වරට අදහසක් පළ කරමින් කිව්වේ මේ විශ්වයේ නිර්මාණය වෙලා තියෙන්නේ ජලයෙනි කියලා. පැහැදිලිද? ඔය දාර්ශනිකයා කියන්නේ දුල්ලිදු පුතේ මේ හෙන ලොකු පොරක් නෙමෙයි පුතා. දුල්ලිදු පුතේ දාර්ශනිකයෙක් වෙන්න අපි කරන්න ඕන තමන් දරන දර්ශනය තමන් දරන මතය ලෝකයට ප්‍රකාශ කරපු කෙනාට අපි කියනවා දාර්ශනිකයා කියලා. පැහැදිලිද? අපි මහ ලොකු චරිතයක් නෙමෙයි. දැන් මටත් පුළුවන් දාර්ශනිකයෙක් කියනවා. මම දාර්ශනිකයෙක් තමයි මේ විදියට. මම දාර්ශනිකයෙක් තමයි. යමෙකු පුතේ තමන් දරන දර්ශනය තමන් දරන මතය ලෝකයට ඉදිරිපත් කළොත් එයා දාර්ශනිකයෙක්. ඉතින් එදා ගැටලුවක් ඇති වුණා විශ්ව නිර්මාණය වුණේ කොහොමද කියලා. ඔන්න පුතා තේල්ස් කියනවා විශ්ව නිර්මාණය වුණේ ජලයෙන් කියලා. එතකොට අපි යාට ගෞරවය දුන්නා ලොව ප්‍රථම දාර්ශනිකයා කියලා. තව කෙනෙක් කියනවා පුතේ නෑ. තව කෙනෙක් කියනවා නෑ. විශ්වය නිර්මාණය වුණේ අග්නිවලින්. මොනවද පුතේ අග්නි කියන්නේ? අග්නි. ගින්දර. අන්න හරි. තව කෙනෙක් කියනවා පුතේ විශ්ව නිර්මාණය වුණේ අග්නියෙන්ලු. පුතා අග්නියෙන් කියන්නේ ගින්දරින්. එහෙම කිව්ව කෙනාගේ නම දන්නවද? අහගන්න. හෙරක්ලීටස්. තමයි හරක්ලීටස් නෙවෙයි හොදේ. හරක්ලීටස් නෙවෙයි. හෙරක්ලීටස්. දැන් හෙරක්ලීටස් දුල්ලිදු කවුරු වුණාද? හෙරක්ලීටස් උද්දේ දාර්ශනිකයෙක් වුණා. දාර්ශනිකයෙක් වුණා. ඔව් අය අදහස් ප්‍රකාශ කරන්න පුතේ. තව කෙනෙක් කියනවා නෑ. විශ්වය නිර්මාණය වෙන්නේ වායුවෙනි කියලා. වායුන්ගෙන් විවිධ වායුන්ගෙන් කියලා කිව්ව විශ්ව නිර්මාණය වුණේ වායුවෙනි. එහෙම කිව්වේ පුතේ ඇලෙක්සිමීනස්. කවුද යන්නේ පුතේ? ඇලෙක්සිමීනස්. මයන්න මීනස්. දැන් දුවලිදු ඇලෙක්සිමීනස් උත් කවුද? දාර්ශනිකයෙක්. පුතාලා දන්න චරිතයක් කියනවා. ඒ කාලේ පුතාලා දන්න චරිතයක් කියනවා. විශ්ව නිර්මාණය වුණේ අංක ගණිතේනි කියලා. විශ්ව නිර්මාණය වුණේ අංක ගණන් වලින්. නැත්නම් ඒගොල්ලෝ කියලා දිනවා. මම නම් දන්නේ හොඳේ විශ්ව නිර්මාණය වුණේ අංක ගණිතේනි. පුතා එහෙම කිව්වේ පයිතගරස්. ඔන්න දැන් පුතා පයිතගරස් දාර්ශනිකයෙක්. මම මේ කියන්න උත්සාහ කළේ මොකද්ද දන්නවද? ඒ කාලේ පුතා මෙන්න මෙහෙම ගැටලුවක් ඇති වුණාට පස්සේ මේ ගැටලුව පිළිබඳව මතවාද ඉදිරිපත් කරන හැමෝටම කියන්න ගත්තා දරුවනේ දාර්ශනිකයෙක් කියලා. හැමෝටම කියන්න ගත්ත දාර්ශනිකයෙක් කියලා. මේ ක්‍රිස්තු පූර්ව 5600 කාලවකවානුව හැමෝටම කියන්න ගත්ත දාර්ශනිකයෙක් කියලා.
මහා වැඩේ දැන් යමෙකු යම් අදහසක් පළ කරයිද එයාට ගෞරව නාමයක් හම්බුණා පුතේ එකල දාර්ශනිකයෙක් කියලා. ඇත්තටම මේ මතවාදවල විද්‍යාත්මක භාවයක් තිබුණේ විශ්ව නිර්මාණය වෙලා තියෙන ජලයෙන්ද? විශ්ව නිර්මාණය වෙලා තියෙන අග්නියෙන්ද ගින්දරින්ද? විශ්ව නිර්මාණය වෙලා තින්නේ වායුවෙන්ද? විශ්ව නිර්මාණය වෙලා තියෙන වායු වලින්ද? විශ්ව නිර්මාණය වෙලා තියෙන අංග ගණිතයෙන්ද? මේවා කිසිම විද්‍යාත්මක භාවයක් තිබුණේ නැහැ පුතේ. විද්‍යාත්මක පදනමක් තිබුණේ නැහැ. හැබැයි මේ හැමෝටම මම කිව්වා දාර්ශනිකයෝ කියලා. ඔන්න ඔහොම ළමයි නේද ග්‍රීක යුගයේදී දාර්ශනිකයෝ වැහි වැහැලා බිහි වෙන්න පටන් ගත්තා. දාර්ශනිකයෝ වැහි වැහැලා බිහි වෙන්න පටන් ගත්තා. පැහැදිලිද මම කියන දේ? ඔන්න ඔහොම කාලය ගෙවිගෙන යනකොට පුතා තමයි ආවේ මම අර කිව්ව ඇරිස්ටෝටල්ගේ කාලය. ඔන්න ඔහොම කාලය ගෙවිගෙන යනකොට තමයි පුතේ ආවේ මම අර කිව්ව ඇරිස්ටෝටල්ගේ කාලය. මම කාලය ගෙවිගෙන යනකොට පුතා ඇරිස්ටෝටල්ගේ කාලයට ආවා. ඇරිස්ටෝටල්ගේ කාලයේදී ඇරිස්ටෝටල් මෙන්න මෙහෙම කල්පනා කරන්න ගත්තා. දැන් මේක මාර වැඩක්. යම් කිසි කෙනෙක් තමන් දරන මතයක් කොහේ ප්‍රකාශ කරනවා නේද? යම් කිසි කෙනෙක් තමන් දරන මතයක් ප්‍රකාශ කරනවා. නමුත් මේ මතවාදවල විද්‍යාත්මක භාවයක් නැහැ. ඇරිස්ටෝටල් කල්පනා කරනවා. දාර්ශනිකයන්ට මේ විදිහට අදහස් ප්‍රකාශ කරන්න දෙන්න බෑ. ඇරිස්ටෝටල් කල්පනා කරා පුතේ. දාර්ශනිකයන්ට මේ විදිහට අදහස් ප්‍රකාශ කරන්න දෙන්න බෑ. මෙහිම අදහස් ප්‍රකාශ කළොත් ඒ මතවාද අසත්‍ය මතවාද බවට පත් වෙන එක වැරදි. ඒක වැරදි. ඒ නිසා ඇරිස්ටෝටල් හිතනවා පුතේ අදහස් ප්‍රකාශ කරනකොට පිළිපැදිය යුතු කොන්දේසි මම හදනවා කියලා ඇරිස්ටෝටල් හිතනවා. පුතාලා දන්නවද ඇරිස්ටෝටල් එහෙම හිතලා එදා හැදුව පුතේ චින්තන නියම කියලා જાතියක්. චින්තන නියම. එහෙම හිතලා එදා ඇරිස්ටෝටල් හදනවා චින්තන නියම කියලා જાතියක්. the law of thought කියන්නේ හිතනකොට කෙනෙක් පිළිපදින්න ඕන නීති කියලා જાතියක් හදනවා. හද ඇරිස්ටෝටල් කියනවා ඒ කාලේ කිසිම කෙනෙක්ට දැන් තමන්ට හිතන අදහස් ප්‍රකාශ කරන්න බෑ. ඇරිස්ටෝටල් කියනවා පුතේ යමෙක් අදහසක් ප්‍රකාශ කරනවා නම් දුල්ලිදු ඒක මැච් වෙන්න ඕන ගැලපෙන්න ඕන පුතේ මොනවද? චින්තනය. ගැලපෙන්න ඕන පුතේ චින්තනය. චින්තන නියම වලට. එහෙම නැතුව අදහස් ප්‍රකාශ කරන්න බෑ. අන්න පුතේ දැන් චුට්ටක් අදහස් ප්‍රකාශ කරන ක්‍රමවේදය දැන් ටිකක් තර්කානුකූල වෙන්න පටන් ගන්නවා. මොකද දැන් ඇරිස්ටෝටල් දාපු නීති පද්ධතිය හැටියට යමෙකු අදහසක් ප්‍රකාශ කළොත් එය චින්තන නියම වලට අනුකූල වෙන විදිහට ඉදිරිපත් කරන්න ඕනි. මෙහෙම චින්තන නියම හදපු ඇරිස්ටෝටල් කල්පනා කරනවා මෙන්න මෙහෙම පුතේ. මම උගන්වනවා මිනිස්සුන්ට අදහස් ප්‍රකාශ කරන විදිය. මම උගන්වනවා මිනිස්සුන්ට තර්කානුකූලව හිතන විදිය. මම උගන්වනවා මිනිස්සුන්ට තර්ක කරන විදිය. තර්ක විතර්ක ගොඩනගන විදිය. මෙහෙම හිතපු ඇරිස්ටෝටල් මොකද කළේ? ඇරිස්ටෝටල්ට තිබුණනේ ඔබන්දි පුතේ ටියුෂන් ක්ලාස් එකක් ඉස්සර ග්‍රීසි. ඔබන්දි දන්නවද ඇරිස්ටෝටල්ගේ ටියුෂන් ක්ලාස් එකේ නම? ඇරිස්ටෝටල්ට තිබුණ පුතේ ටියුෂන් ක්ලාස් එකක්. දැන් ලංකාවේ ප්‍රසිද්ධ ජාත්‍යන්තර පාසලක් තියෙනවා නේද? ඇරිස්ටෝටල්ගේ ටියුෂන් ක්ලාස් එකේ නම තමයි ලයිසියම් කියලා කියන්නේ පුතේ. ලයිසියම්. අන්ද ඇරිස්ටෝටල් මොකද කළේ? එයාගේ ලයිසියම් කියන ටියුෂන් ක්ලාස් එකේ
එදා විෂයක් නිර්මාණය කළා පුතේ තර්ක විද්‍යාව කියලා. තර්ක විද්‍යාව කියලා විෂයක් නිර්මාණය කළ පුතේ ඇරිස්ටෝටල් තර්ක විද්‍යාව උගන්වන්න පටන් ගත්තා. ඇරිස්ටෝටල්ට ඕන උනේ මිනිස්සුන්ට නිවැරදිව අදහස් ප්‍රකාශ කරන විදිය උගන්වන්න. ඇරිස්ටෝටල්ට ඕන උනේ මිනිස්සුන්ට තර්කානුකූලව හිතන විදිය උගන්වන්න. ඇරිස්ටෝටල්ට ඕන උනේ මිනිස්සුන්ට තර්ක විතර්ක ගොඩනගන විදිය උගන්වන්න. එහෙම හිතලයි පුතේ ඇරිස්ටෝටල් දුල්ලිදු තර්ක විද්‍යාව කියන විෂය ගොඩ නැගුවේ. හැබැයි දුල්ලිදු අපි අද ඉගෙන ගන්න තර්ක විද්‍යාවද පුතේ අපි අද ඉගෙන ගන්න තර්ක විද්‍යාවද අපේ විෂය නම තර්ක විද්‍යාවද නෑ සර්. මොකක්ද අපේ විෂය නම? තර්ක ලොජික් ශාස්ත්‍රය. තර්ක ශාස්ත්‍රය. ඕකුනේ මෙහෙමයි පුතේ. දැන් ඇරිස්ටෝටල් මේක හැදුවේ තර්ක විද්‍යාව කියලානේ. පස්සේ කාලෙක කට්ටියක් බකට් එකක් ඇද්දා. මේක සයන්ස් එකක් නෙවෙයි. මම ඒක ඉස්සරහට කියා දෙන්නම්. පස්සේ කාලෙකදී කට්ටියක් බකට් එකක් ඇද්ද පුතා. මේක සයන්ස් එකක් නෙවෙයි. සයන්ස් එකක් කියලා ගන්න එපා. මේක සයන්ස් එකක් නෙවෙයි. ඒ අනුව අපි තර්ක විද්‍යාව කියන එකේ නම වෙනස් කළා පුතේ. තර්ක මොකක් කියලාද? ශාස්ත්‍රය කියලා. මෙතනින් තමයි පුතේ තර්ක ශාස්ත්‍රය ආරම්භ වෙන්නේ. මගේ විෂය ලොජික් විෂයේ පියා විරුද්ධාවලිය දෙන්නේ අපි එහෙනම් ඔබ දිදුවේ කාටද? මගේ විෂයේ පියා විරුද්ධාවලිය දෙන්නේ එක දරුවෙක් කියන්නේ කවුද කියන්නේ? ඇරිස්ටෝටල්ට. මහා දාර්ශනික ඇරිස්ටෝටල්ට පුතේ. මෙන්න මෙහෙම නිර්මාණය වෙච්ච මේ ලස්සන විෂය තමයි පුතාලා අද දවසේ උසස් පෙළ කලාංශයේ විෂයක් විදිහට ලොජික් කියන සබ්ජෙක්ට් එක ඉගෙන ගන්න. තේරුණාද? ඉතින් එදා ඇරිස්ටෝටල් බලාපොරොත්තු අරමුණු මේ විෂය තුලින් ඉටු කිරීම මගේ අරමුණ. මේ විෂය ඉගෙන ගන්න දරුවෝ බුද්ධිමත් දරුවෝ. ලොජික් ඉගෙන ගන්න දරුවන්ට තර්කානුකූල චින්තන ශක්තියක් එනවා. ලොජික් ඉගෙන ගන්න දරුවෝ නිවැරදි නිදහස් නිවැරදි අර්ථාන්විත අදහස් ප්‍රකාශ කරනවා. ලොජික් ඉගෙන ගන්න දරුවෝ ජීවිතේ ප්‍රශ්නවලදී තර්ක විතර්ක ගොඩනගනවා. එයයි පුතේ තර්ක ශාස්ත්‍රයේ අරමුණ. එහෙනම් එදා මහා දාර්ශනික ඇරිස්ටෝටල් නිර්මාණය කරපු මේ තර්ක විද්‍යාව කියන විෂය තමයි අපි අද දවසේ දරුවන්ට උගන්වන්නේ තර්ක ශාස්ත්‍රය කියලා. හරිද? ඔන්න ඔහොමයි මේ විෂය නිර්මාණය වුනේ. හරිද පුතා? විෂය නිර්මාණය වෙච්ච ආකාරය හරියට මීටර වෙච්ච කට්ටිය තේරිච්ච කට්ටිය අත උස්සමු බලන්න. හරි නේද? හැමෝටම තේරුණා නේද? අත උස්සන්න පුතා බලන්න. ගැටලු තියෙන දරුවෝ කවුරුත් ඉන්නවද? සමහරක් අය උස්සලා නැහැ මම ඒකයි අහන්නේ. ප්‍රබෝධිනීව තේරුණාද පුතේ? හරිද? හරි සර් තේරුණා. යනුෂීව තේරුණාද? හරිද පුතේ? යනුෂී ඔබන්දී හරිද පුතේ? ඔබන්දී පැහැදිලි දුවා? හරි සර්. චේතනා දුව? හරි සර්. හරි. ඉතින් අනේ මේ මාර්ගගත අධ්‍යාපනයේ පොඩි ගැටලුවක් තියෙනවා ඔන්ලයින් ක්‍රමේ. මම දැක්ක මගේ දරුවෙක් දෙන්නෙක් හිටියා මොන හරි සංඥා ප්‍රශ්නයක් නිසා පුතේ සිග්නල් ස්ට්‍රෙන්ත් එකේ සිග්නල් ගැටලුවක් නිසා ලෙෆ්ට් වෙනවා ජොයින් වෙනවා. ඉතින් මම දන්නවා පුතේ එහෙම දරුවෙක්ට
මම කියන ඒවා හරියට sannivedanaya වෙන්නේ නැහැ. මම උපරිම උදව් කරනවා හැබැයි මයිට මට චුට්ටක් කියන්න පුතේ මට මගේ එදා දවසු ගන්නපු වීඩියෝ එක එහෙම වුණොත් මම group එකට දාන්නම්. ගැටලුවක් තියෙන වෙලාවක හැම වෙලාවෙම වීඩියෝ එක දාන්න බෑ. ඒ නිසා වීඩියෝ එක දාන්න කියන ඉල්ලීම හැම වෙලාවෙම කරන්න එපා පුතේ. එහෙම වීඩියෝ එක දානවා කියන එක හැම වෙලාවෙම කරන්න බෑ ප්‍රායෝගිකව. නමුත් ගැටලුවක් තියෙන දරුවන්ට එහෙම අවශ්‍යතාවයක් ආවොත් මට පෞද්ගලික WhatsApp message එකක් තියන්න. අනේ සර් මට සිග්නල් හරියට තිබුණේ නැහැ කැඩි කැඩි ඇහුනේ. සර් මට එදා උගන්වපු ක්ලාස් එකේ වීඩියෝ එක මට දානවද කියලා මට පොඩි chat message එකක් තියන්න WhatsApp එකේ. එතකොට මම වීඩියෝ එක දෙන්නම්. sannivedanaya හරියට නොවුනොත් මම දන්නවා පුතේ පාඩම තේරුම් යන ප්‍රමාණය අඩුයි. මොනව කරන්නද? sannivedanaya තියෙන ඇතම් ගැටලු පුතාට මට විසඳන්න බෑ. අපිට යන විදිහට ගමන යන්න වෙනවා. ඒ නිසා left වෙලා join වෙනවා විතරම දරුවෝ දෙන්නෙක් විතර මම දැක්කා. ඒ දරුවෝ දෙන්නට පුතේ හරියට මේ කතාව sannivedanaya උනේ නැත්තම් මට කියන්න මම උදව් කරන්නම්. නෝට් එක ලියනකොට නෝට් එක කොහේ හරි මග හැරුණොත් මට කියන්න. මම ළමයෙක්ගෙන් ඉල්ලලා නෝට් එක දෙන්නම්. ඒ නිසා පුතේ අපි තාක්ෂණයත් එක්ක ජයගත හැකි උපරිම මට්ටමින් මේක ජයග්‍රහණය කරන්න ඕන. හරි නේද? මම මගේ පැත්ත උපරිම කරනවා. මට ලැබෙන්න ඕනේ එකකින් පුතාලගෙන් හොඳ ප්‍රතික්‍රියාවක්. අපි දෙගොල්ලෝ එකතු වෙලයි පුතේ මේ ගමන යන්න ඕන. නැත්තම් මට තනි අතින් අත්පුඩි ගහන්නත් බෑ. ඕගොල්ලන්ට තනි අතින් අත්පුඩි ගහන්නත් බෑ. අත් දෙකම ඕන. නේද? කියන්නේ අපි දෙගොල්ලොම මේකේ හරි ප්‍රතික්‍රියාව තුලින් sannivedanaya තුලින් වැඩ කරන්න ඕන. එතකොටයි පුතාලගේ ප්‍රතිඵලය ඉහළට යන්නේ. හරිනේ? අපි ලියමුද පුතේ? අපි ලියමුද ගොඩක් දේවල් කතා කරා. අපි ලියමුද? වෙලාවක් ගොඩක් ගිහිල්ලා නේද? එතකොට අපි මෙහෙම සටහන ලියමු. මාතෘකාව ගත්තේ පුතේ තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය කියලා. මාතෘකාව ගත්තේ තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය කියලා. මාතෘකාව ගත්තේ තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය කියලා. මෙහෙම ලියන්න පුතේ යටතේ මෙහෙම ලියමු. තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය නමින් හඳුන්වන තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය නමින් හඳුන්වන තර්ක ශාස්ත්‍රය හා විද්‍යාත්මක ක්‍රමය නමින් හඳුන්වන මෙම විෂය ක්‍රිස්තු පූර්ව 5-6 සියවස් ක්‍රිස්තු පූර්ව 5-6 සියවස් ක්‍රිස්තු පූර්ව 5-6 සියවස් කාල වකවානුවේදී ක්‍රිස්තු පූර්ව 5-6 සියවස් කාල වකවානුවේදී නිර්මාණය වූ විෂයක් ලෙස සැලකේ. ක්‍රිස්තු පූර්ව 5-6 සියවස් කාල වකවානුවේදී නිර්මාණය වූ විෂයක් ලෙස සැලකේ.
නිර්මාණය වූ විෂයක් ලෙස සැලකේ. නිර්මාණය වූ විෂයක් ලෙස සැලකේ. මහා දාර්ශනික ඇරිස්ටෝටල් විසින් මහා දාර්ශනික ඇරිස්ටෝටල් විසින් මහා දාර්ශනික ඇරිස්ටෝටල් විසින් මහා දාර්ශනික ඇරිස්ටෝටල් විසින් නිර්මාණය කරන ලද මහා දාර්ශනික ඇරිස්ටෝටල් විසින් නිර්මාණය කරන ලද මහා දාර්ශනික ඇරිස්ටෝටල් විසින් නිර්මාණය කරන ලද විෂයක් වන අතර නිර්මාණය කරන ලද විෂයක් වන අතර තර්ක ශාස්ත්‍රයේ ක්‍රියාවිරුද්ධාවලිය තර්ක ශාස්ත්‍රයේ ක්‍රියාවිරුද්ධාවලිය තර්ක ශාස්ත්‍රයේ ක්‍රියාවිරුද්ධාවලිය තර්ක ශාස්ත්‍රයේ ක්‍රියාවිරුද්ධාවලිය මහා දාර්ශනික ඇරිස්ටෝටල්ට හිමි වේ. තර්ක ශාස්ත්‍රයේ ක්‍රියාවිරුද්ධාවලිය මහා දාර්ශනික ඇරිස්ටෝටල්ට හිමි වේ. මහා දාර්ශනික ඇරිස්ටෝටල්ට හිමි වේ. මහා දාර්ශනික ඇරිස්ටෝටල්ට හිමි වේ. එතකොට අලුත් රූලකට අපි අලුත් ඡේදකින් පටන් ගමු ආපහු. තුල්ලිදු වේගය වැඩිද පුතා කියනවා. නෑ සර්. යගන්න පුළුවන්ද? ඔව් සර්. නේ හරි. අනිත් අයත් කතා කරන්න පොඩ්ඩක්. මොකද කියන්නේ මගේ වේගය වැඩිද? මම මේ සුපුරුදු වේගයෙන් කතා කරන්නේ. ඩොට් එක දෙනවා වේගය වැඩිද පුතේ? නෑ සර්. නෑ සර්. කවුරු හරි ඉන්නවනම් කියන්න ඕනේ. මොකද ෆිසිකල් නම් අනේ මට පේනවනේ දරුවනේ නෝට් එක ලියාගත්තේ කවුද? මොකද්ද ප්‍රශ්නේ? ඔන්ලයින් ඉතින් ප්‍රශ්න ටිකක් තියෙනවනේ නැතුවම නෙවෙයි. මොකද කරන්නේ අපි දෙපැත්ත හරියට සංනිවේදනය වුණොත් උපරිමයේ විසඳ ගන්න පුළුවන් පුතේ ප්‍රශ්න ටික. ඒ නිසා කතා කරමු. අඩුපාඩුවක් තියෙන තැනකදී, නොතේරෙන තැනකදී, නෝට් එක හරියට ලියා ගන්න බැරි වෙච්ච තැනකදී, කියපු දේවල් හරියට ඇහුනේ නැති තැනකදී අපි කතා කරමු. එතකොට හරි ගොඩක් තැන් විසඳෙනවා. ගොඩක් ප්‍රශ්න විසඳෙනවා. එනකොට අලුත් ඡේදයකට අලුත් රූලකට අලුත් ඡේදයකට අනේ ලස්සනට නෝට් ලියමු. මට ඒක කියන්න මතකුණා. මේ උසස් පෙළට පුතේ මේ අමතර කියවීම කියලා කඩේ පොත්පත් නෑ අරගෙන කරන්න හොඳේ. අනිස කඩේ පොත් තියෙනවා නම් ඒ පොත් අරගෙන මම පාඩම් කරගන්නම් කියලා උසස් පෙළ සබ්ජෙක්ට් වලට පුතේ මගේ ලොජික් වලට නම් එහෙම නෑ. වෙන සබ්ජෙක්ට් වලට නම් තියෙනවා. ලොජික් වලට නම් නෑ පුතේ. ඒ නිසා ලොජික් වල අවසානයේ විභාගයේදී විභාගෙට සූදානම් වෙනකොට පුතාලට පාඩම් කරන්න කියලා තියෙන වටිනාම සම්පත පුතාලගේ ඔය තියරි සටහන් කරන පොත. ඒ නිසා පරිස්සම් කරගන්න, ආදරය කරන්න, ලස්සනට පිළිවෙලට නෝට්ස් ටික ලියා ගන්න.
තමන්ගේ පොතට ආදරය කරන්න ලස්සනට පිළිවෙලට නෝට් ටික ලියන්න. මොකද ওই පොත තමයි පාඩම් කරන්න කියලා ඉතුරු වෙන්නේ පුතේ. තේරුණානේ? අපි අලුත් රූලකින් මෙහෙම ලියමු අලුත් ඡේදයකින්. අලුත් ඡේදයකින් ලියන්න පුතේ. එදා ග්‍රීක යුගයේදී එකල ජීවත් වූ බුද්ධිමත් මිනිසුන් එකල ජීවත් වූ බුද්ධිමත් මිනිසුන් තම තර්කානුකූල චින්තනය මෙහෙයවා සර් ඒක ආයෙ කියන්නකෝ. හරි පුතා. එදා ග්‍රීක යුගයේදී එකල ජීවත් වූ බුද්ධිමත් මිනිසුන් තම තර්කානුකූල චින්තනය මෙහෙයවා අවට ලෝකය පරිසරය පිළිබඳව සිතන්නට විය. එහි ප්‍රතිඵලයක් ලෙස සිතන්නට විය. මොකද උනේ පුතේ? ප්‍රශ්න මතුවුණා. ප්‍රශ්න ඇති විය. එහි ප්‍රතිඵලයක් ලෙස ප්‍රශ්න ඇති විය. බුද්ධිමත් මිනිසුන් ප්‍රශ්නවලට විසඳුම් සෙවීය. බුද්ධිමත් මිනිසුන් ප්‍රශ්නවලට විසඳුම් සෙවීය. ලෝක ඉතිහාසය තුල ඇති වූ
ලෝක ඉතිහාසය තුල ඇති වූ ලෝක ඉතිහාසය තුල ඇති වූ මුල්ම විද්‍යාත්මක ගැටලුව වනුයේ ලෝක ඉතිහාසය තුල ඇති වූ මුල්ම විද්‍යාත්මක ගැටලුව වනුයේ මුල්ම විද්‍යාත්මක ගැටලුව වනුයේ විද්‍යාත්මක ගැටලුව වනුයේ මොකද පුතේ ලෝක ඉතිහාසය ඇති වුණා කියන මුල්ම විද්‍යාත්මක ගැටලුව මොකද්ද විශ්වය නිර්මාණය වුණේ කොහොමද කියලා. අන්න හරි ගැටලුව යේ විශ්වය නිර්මාණය වී ඇත්තේ කෙසේද යන්නයි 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 මෙම ගැටලුවට පහත පරිදි විසඳුම් ඉදිරිපත් විය. මෙම ගැටලුවට පහත පරිදි විසඳුම් ඉදිරිපත් විය. ලියන පුතේ පළවෙනි තරු ලකුණ ලියන පුතේ පළවෙනි තරු ලකුණ විශ්වය නිර්මාණය වී ඇත්තේ ජලයෙනි. එහෙම ලියන්න හොඳේ පළවෙනි තරු ලකුණ ලියන්න. විශ්වය නිර්මාණය වී ඇත්තේ ජලයෙනි. විශ්වය නිර්මාණය වී ඇත්තේ ජලයෙනි. විශ්වය නිර්මාණය වී ඇත්තේ ජලයෙනි. ලියන පුතේ ඉස්සරහින් කවුද එහෙම කිව්වේ? විශ්වය නිර්මාණය වී ඇත්තේ ජලයෙන් කියලා කිව්වේ කවුද? tails පුතේ tails හරියට නම ලියා ගන්න. tails අල්ලා යන්න අල්සා යන්න tails වරහන් දෙතර ලියන්න එයාට තමයි කියන්නේ ලෝක ප්‍රථම දාර්ශනිකයා. එයාට තමයි කියන්නේ ලෝක ප්‍රථම දාර්ශනිකයා. එයාට තමයි කියන්නේ ලෝක ප්‍රථම දාර්ශනිකයා. ලෝක ප්‍රථම දාර්ශනිකයා. ලෝක ප්‍රථම දාර්ශනිකයා. ලියන පුතේ ඊළඟ තරු ලකුණ විශ්වය නිර්මාණය වී ඇත්තේ අග්නියෙනි. විශ්වය නිර්මාණය වී ඇත්තේ
අග්නියෙනි. විශ්වය නිර්මාණය වී ඇත්තේ අග්නියෙනි. අග්නියෙන්. උදේ එහෙම කිව්වේ හෙරක් ලීටස්. හෙරක් හරියට ලියාගන්න පුතේ නම හෙරක් ලීටස්. හෙරක් ලීටස්. අග්නියෙනි හෙරක් ලීටස්. හෙරක් ලීටස්. හරක් නෙමෙයි හොඳේ. හෙරක් ලීටස්. එනකොට ඊළඟ තරු ලකුණට එන්නේ ඊළඟ තරු ලකුණට විශ්වය නිර්මාණය වී ඇත්තේ වායුවෙනි. විශ්වය නිර්මාණය වී ඇත්තේ වායුවෙනි. විශ්වය නිර්මාණය වී ඇත්තේ වායුවෙනි. පුතේ එහෙම කිව්වේ ඇනෙක්සිමීනස්. එහෙම කිව්වේ පුතේ ඇනෙක්සිමීනස්. ඇනෙක්සිමීනස් මයන්න මීනස් ඇනෙක්සිමීනස්. ඇනෙක්සිමීනස්. එතකොට අවසන් තරු ලකුණට විශ්වය නිර්මාණය වී ඇත්තේ අංක ගණිතයේදී. විශ්වය නිර්මාණය වී ඇත්තේ අංක ගණිතයේදී. කවුද පුතේ අංක ගණිතයෙන් කියලා කිව්වේ? පයිතගරස්. හරිද පුතේ? විශ්වය නිර්මාණය වී ඇත්තේ අංක ගණිතයේදී. පයිතගරස්. හරිද පුතේ? එන අලුත් රූලකට ආපහු. ඔන්න අපි මේ ගැටලුවට ඉදිරිපත් වූ අදහස් ටික කිව්වා නේද පුතේ? එන අලුත් රූලකට ආපහු. අලුත් ඡේදයකට එන්න. අලුත් රූලකට එන්න. එකල මෙසේ අදහස් පළ කළ එකල මෙසේ අදහස් පළ කළ පුද්ගලයන් කවුරු කියලාද පුතේ හැඳින්වුවේ උයි? දාර්ශනිකයන් ලෙස හඳුන්වන්නට විය.
දාර්ශනිකයන් ලෙස හඳුන්වන්නට විය. දාර්ශනිකයන් ලෙස හඳුන්වන්නට විය. මොකක්ද සර් කිව්වේ? එකල මෙසේ අදහස් පළ කළ පුද්ගලයන් පුතේ දාර්ශනිකයන් ලෙස හඳුන්වන්නට විය කියලායි කිව්වේ. අපි නෝට් එක ලියා ගන්න. එකල මෙසේ අදහස් පළ කළ පුද්ගලයන් දාර්ශනිකයන් ලෙස හඳුන්වන්නට විය. නමුත් ලියන්න පුතේ නමුත් ඇතැම් දාර්ශනික මතවාද තුල කිසිදු විද්‍යාත්මක පදනමක් නොවිය. නමුත් ඇතැම් දාර්ශනික මතවාද තුල කිසිදු විද්‍යාත්මක පදනමක් නොවිය. කිසිදු විද්‍යාත්මක පදනමක් නොවිය. කිසිදු විද්‍යාත්මක පදනමක් නොවිය. ඒ හේතුවෙන් කිසිදු විද්‍යාත්මක පදනමක් නොවිය. ඒ හේතුවෙන් මහා දාර්ශනික ඇරිස්ටෝටල් අදහස් ප්‍රකාශ කිරීමේදී පිළිපැදිය යුතු කොන්දේසි මාලාවක් ලෙස මොනවද පුතේ හඳුන්වා දුන්නේ? කියන්න මගේ දරුවනේ පිළිපැදිය යුතු කොන්දේසි මාලාවක් ලෙස මොනවද පුතේ? චින්තන නියම හඳුන්වා දුන්නේ. තවදුරටත් මිනිසාගේ අදහස් ප්‍රකාශ කිරීම ක්‍රමවත් කිරීමේ අරමුණින්
මිනිසාගේ අදහස් ප්‍රකාශ කිරීම ක්‍රමවත් කිරීමේ අරමුණින් තර්කානුකූල චින්තනය ගොඩනැගීමේ අරමුණින් තර්කානුකූල චින්තනය ගොඩනැගීමේ අරමුණින් මොන විෂයද ගොඩනැගුවේ පුතේ එදා මොන විෂයද ගොඩනැගුවේ තර්ක විද්‍යාව නැමැති විෂය ගොඩනගා ලයිසියම් අධ්‍යාපන ඇකඩමිය තුල ඉගැන්වීය. තර්ක විද්‍යාව නැමැති විෂය ගොඩනගා ලයිසියම් අධ්‍යාපන ඇකඩමිය තුල ලයිසියම් අධ්‍යාපන ඇකඩමිය තුල ඉගැන්වීය. එදා ඇරිස්ටෝටල් නිර්මාණය කළ තර්ක විද්‍යාව එදා ඇරිස්ටෝටල් නිර්මාණය කළ තර්ක විද්‍යාව වර්තමානයේ මොකක් නමින් අධ්‍යයනය කරන්නේ පුතේ? තර්ක ශාස්ත්‍රය නමින් අධ්‍යයනය කරයි. තර්ක ශාස්ත්‍රය නමින් අධ්‍යයනය කරයි. ඉතින් මගේ දරුවනේ අපි අද දවසේ තර්ක ශාස්ත්‍රයේ විෂය ඉගෙනීමේ කටයුතු පටන් ගත්තා. කියවන්න පොඩි අමතර වෙලාවක් ගත්තා වුණා. මෙතනින් අනාගතයේදී ඉදිරි දිනවලදී පුතේ මං තප්පරයක් හෝ තප්පරයකින් කොටසක් හෝ අනවශ්‍ය දෙයක් කතා කරන කාලේ නාස්ති කරන්නේ. මගේ ඩියුටි එක මම පැය දෙකේ මගේ විෂය උගන්වනවා. මොකද අපිට වගකීමක් තියෙන සිලබස් එකක්. නිසි කලට නිසි වේලාවට සියල්ලටම එක හා සමාන ලෙස අවබෝධ වන ආකාරයෙන් මම මගේ විෂය උගන්වලා ඉවර කරන්න ඕනේ. හරිද? ඉතින් පැය දෙකකටත් වඩා වැඩි කාලයක් ගත වුණා පුතේ. අද අපි අපේ විෂය ඉගෙන ගන්න පටන් ගත්තා. සතුටුයි. නෝට් එක මිස් වෙච්ච කවුරු හරි දරුවෙක් ඉන්නවද? නෝට් එක මගේ හැරුණු දරුවෙක්. කවුරුද පුතේ? අපි එක දරුවෙක් නෝට් එක ලස්සනට නෝට් එක සටහන් කරගත්ත දරුවෙක් පොඩ පැහැදිලිව ෆොටෝ එකක් අරගෙන මට පෞද්ගලිකව WhatsApp කරනවා. එතකොට මම ඒකේ අඩුපාඩු තියෙනවද කියලා බලලා group එකට දාන්නම්. එතකොට කාට හරිම දරුවෙක්ට නෝට් එකේ කුමන හෝ තැනක් මගේ හම්බුණා. මම හිතන්නේ ඒක කම්ප්ලීට් කරගන්න පුළුවන් නේ. කවුද නෝට් එක දාන්නේ? එක්කෙනෙක් බාර ගන්න නැත්නම් අර ආඩි 7 දෙනාගේ කැඳහැලිය වගේ නේ කවුරුත් දාන එකක් නේ.
නේද පුතේ? නැත්නම් අඩි 7 දෙනාගේ කැදහැලිය වගේ දේ කවුරුත් දාන්න ගන්න නෑ පුතේ. කවුරු නෝට් එක දාන්නේ? කවුද දාන්නේ පුතේ? ලස්සනට නෝට් එක ලියපු. හරි. හරි රන්දි දානවලු. ලස්සනට නෝට් එක ලියලා තියෙනවා රන්දි දුර. මට දාන්න ඉන්නගේ ලස්සනට ෆොටෝ එක ගන්න. හරි නේද? එහෙමනම් පුතේ මොනවා හරි ප්‍රශ්න තියෙනවද අද දවසේ කතා කරන්න? මොන හරි කියන්න මට. මගේ මොන හරි අහන්න තියෙනවද? මං කවුද? මම ගැන පන්ති වල අතර වාරයේදී කියන්න තොරතුරු ටිකක් හොඳේ. දැන්ට මතක තියාගන්නකෝ. මම තමයි ලොජික් සර්, තරිදු අඩුගේ සර්. දැන්ට මතක තියාගන්නකෝ. පිළියන්දල සැසිර නේද පුතේ? නුගේගොඩ සෙයිලින් පෙන් ඉන්ස්ටිටියුට් එක, අවිස්සාවේල ශ්‍රී සුමන, මාලදී විනස්කෝ ආයතනය, හොරණ විදුල ආයතනය, කළුතර සිසෙන්කා ඉන්ස්ටිටියුට් එක. ඉතින් මගේ මේ 20යි 23 පළවෙනි ගෲප් එක නෙවෙයි පුතේ මේ මගේ පස්වෙනි ගෲප් එක. ඉතින් අපි විභාග ලියපු ගමන් කණ්ඩායමක් පටන් ගත්තා. විභාග ලියලා මාසෙකින් විතර කණ්ඩායමක් පටන් ගත්තා. අප්‍රේල් වලින් අවසානයේ කණ්ඩායමක් පටන් ගත්තා. අගෝස්තු කණ්ඩායමක් පටන් ගත්තා. මේ අලුත්ම කණ්ඩායම. ඉතින් පුතේ අධ්‍යාපන රටාව කොහොම වෙනස් වුණා මම මගේ වගකීම හරියටම කරලා තියෙනවා. උපරිම උත්සාහ කළා ඔන්ලයින් ක්‍රමයට උපරිම සාර්ථකව උගන්වන්න. මම විශ්වාස කරනවා ඒ ඉලක්කයට මම ආවා කියලා. හරි නේද එහෙනම් සතුටුයි? අපි පුරුදු විදිහට ලබන සතියේ බ්‍රහස්පතින්දා රාත්‍රී 8ට පන්තියේදී හමු වෙනවා. ලබන සතියේ බ්‍රහස්පතින්දා රාත්‍රී 8ට. හරි නේද එහෙනම්? මොනවාරි පුතේ විෂයන් සම්බන්ධ ගැටලු තිබුණොත් විෂයන් තෝරාගැනීමේදී ගැටලු තිබුණොත් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ගුරුවරයෙක් එක්ක කතා කරන්න අපිත් එක්ක කතා කරන්න. තනිව තීන්දුව ගන්න එපා. හේතුව පුතේ වැරදි තීරණ තමයි අපිට වැරදි අයහපත් ප්‍රතිඵල උරුම කර දෙන්නේ. වැරදි තීරණ තමයි පුතේ අපිට වැරදි අයහපත් ප්‍රතිඵල උරුම කරලා දෙන්නේ. නේද? ඒ නිසා අපි නිවැරදි තීරණ අරගෙනයි මේ ගමන යා යුත්තේ. එසේනම් අපි ලබන සතියේ බ්‍රහස්පතින්දා රාත්‍රී 8ට හමු වෙමු. ඉතින් ඔබට සුබ රාත්‍රියක්. ආයුබෝවන්. Thank you, sir. Good night, sir. අයිබෝන් සර් thank you. Good night. Good night, sir. Right? Good night.